ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ ආදරණීය දෙමාපියනි ඔන්න ಭಾರತ ලංකාගේ YouTube channel එක මගින් ආදරණීය දරු ආදරණීය දෙමාපියන් මුණ ගැහෙන්න අද දවසේ ಭಾರತ ආවේ ලෝක ප්‍රකට බොහොම කීර්තිමත් තැනැත්තියක් සමග ආදරණීය දුව පුතාට පහසුවෙනි විෂය නිර්දේශය තුළ ඉගෙන ගන්න තියෙනවා මෙතුමියගේ දක්ෂතා පිළිබඳව ඒ වගේම එතුමියගේ දක්ෂතා ඇසුරෙන් ආදරණීය දුව පුතාට ලබා ගන්න තියෙන ආදර්ශ පිළිබඳවත් අපේ විෂය නිර්දේශය තුළ කතා කරමු. එහෙනම් ආදරණීය දුව පුතා නොදැකපු විශේෂම තැනැත්තියක් සමගයි අද දවසේ අපේ පිළිසඳර අපි ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. දුව පුතාට දවසක හිතලා තියනවාද කඳ මුදුනක් උඩට එහෙම යන්න. ශිෂ්‍යත්ව විභාගෙදී පවා ඇවිල්ලා තියෙනවා කඳ මුදුනකට නැග මම අවට බැලුවමි කියන මාතෘකාව. ඉතින් ඒ වගේ ඔන්න ලෝකයේ ඉහළම ස්ථානයට ගමන් කළ බොහොම කීර්තිමත් තැනැත්තියක් එක්කයි අද අපි කතා කරන්නේ. ඉතින් බොහොම ආදරයෙන් ගෞරවයෙන් අපි ಭಾರತ ලංකාගේ YouTube channel එක වෙනුවෙන් පිළිගන්නවා ජයන්ති කුරුතුම්පාල මැතිණිය. අද දවසේ අපිත් එක්ක සමුග සාකච්ඡාවට ඇවිල්ලා ඉන්නවා. ආයුබෝවන් ආදරණීය මැතිණිය. ආයුබෝවන් සර්. බොහොම ස්තුතියි මලක් මේ දීපු ආරාධනාව. ඇත්තටම විශේෂයෙන් ඔබතුමීට ආරම්භයේදී ස්තුතිවන්ත වෙනවා අපේ ආදරණීය දූ පුතා වෙනුවෙන් ඔබතුමීගේ වටිනා කාලය කැපකට මේ ස්ථානයට සැපෙන්නීම ගැන. ඉතින් අපි මේ කතාබහ ආරම්භ කරන්න මම කැමති ඔබතුමීගෙන් දැනගන්න ඔබතුමීගේ දැන් අපේ දරුවොත් අපි මේ channel එක අහම උගත් අපේ කුඩා දරුවෝ තමයි ඉලක්ක කරන්නේ. එතකොට මම ආසයි දැනගන්න මුලින්ම ඔබතුමීගේ කුඩා අවධිය පිළිබඳව. මොකද ඕනම කෙනෙක්ගේ ජීවිතේ කුඩා අවධිය හරි සුන්දරයි. ඔබතුමීගේ කුඩා කාලය පිළිබඳව අපි මතකය අවදි කරමු. මගේ කුඩා කාලේ ඇත්තට මම දැන් හැදින වැදුනේ දෙහිවල තමයි මගේ ගෙදර තිබුණේ. වාසනාවකට මම හිටපු ඒ ගෙදර මම අම්මයි තාත්තයි අයියා තමයි හිටියේ. බල්ලෙකුයි පුසෙකුත් හිටියා අපිට විගටම. ඒ මේ ගෙදර ලොකු පොඩි වත්තක් තිබුණා. වාසනාවට මේ ඉතින් ඒ කියන්නේ වත්තේ නම් සෑහෙන ගස්කොළන් තිබුණා. අපිට මේ අඹ ගහක් තිබුණා, පේර ගහක් තිබුණා, අලිගැට පේර ගහක් තිබුණා, කොස් ගහක් තිබුණා. මොකද මේ පොල් ගස්ක් තිබුණා, තුනක් විතර තිබුණා. ඉතින් මම නම් පොන්චි කාලේ මට මතක හැටියට මම ඇත්තට කන්දක් හරි දැක්කත් ගහක් හරි දැක්කත් උඩට නගින්න හරි කැමතියි. ඒ කියන්නේ කාමරේ තියෙන අර ඇඳුම් කබඩ එකක් ඒක කබඩ එකක් උඩට නැගලා සමහරට පල්ලෙහාට පනිනවා. ඉතින් පොඩි කාලේ අපි හැමෝම මම හිතන්නේ ඔව් කැමතියි අවදීදී ඒක පොදු අත්දැකීම. හරි. ඒ වගේම දැන් එතකොට ඔබතුමීගේ මව සහ පියා පිළිබඳව අපි මතකය අවදි කරොත් එහෙම කොයි වගේ මම ඇත්තටම මමයි අයියා ඉපදුනාට පස්සේ අම්මා වැඩ තිබුණේ රැකියාව නවත්තලා එයා ගෙදර තමයි අපිව බලාගන්න හිටියා. ඊට පස්සේ තාත්තා නම් පුද්ගලික සමාගමක් එක්ක තමයි වැඩ කරේ. ඒත් ඇත්තට මම කියන්න ඕනේ පුංචි කාලේ දැන් මගේ අම්මයි තාත්තයි තමයි ඒගොල්ලන් තමයි ඇත්තට මට ගස් නගින්නත් ඉගෙන දුන්නේ. ඒ කියන්නේ ඔව් කියලා දුන්නේ. මොකද තාත්තා කිව්වා මේ හරි නගිනවා නම් හරියට නගින්න. ඒ කියන්නේ ආරක්ෂිත සහිතව වැටෙන්නේ නැති විදිහට මොකද ඒකත් භයානක දෙයක්. ඒ ආරක්ෂිත විදිහට නගින්න කියලා දුන්නේ තාත්තා තමයි. ඉතින් ඒ පැත්තෙන් මට උඟක් වාසනාවයි. මොකද අයියටයි මටයි දැන් සමහර ළමයිට එපා කියනවනේ. ඔව්. වැඩි හිටිය උගක් කියලාවට කරන දෙයක් නේද? ඉතින් ඒක ලේසි නෑ දෙමව්පියෙක් හැටියට මම හිතන්නේ ඒක හරි කරනවා නම් හරියට කරන්න ආරක්ෂිත සහිතව කරන්න කියන එක මම හිතන්නේ මටත් මගේ ජීවිත කාලෙම ඔය පාඩම තමයි දිගටම මම ගෙනියන්න පුළුවන් උනේ. ඕනෑම කරන දෙයක් හරියට කරන්න. ඒක තමයි දිගට පාඩම. කවදා වගේද ඔබතුමීගේ එතකොට ඔය දැන් කුඩා සංදී ඉඳන්ම ඔබතුමීගේ හදවතේ තිබ්බද අදහසක් මම කවදා හරි දවසක එවරස්ට් කඳ මුදුන තරණය කරන අදහස් කුඩා අවදීම තිබ්බද ඔබතුමීට? ඒ කියන්නේ මෙහෙමයි ඇත්තටම කියන්න නම් අවුරුදු මම දැන් හිතනකොට මේ අවුරුදු 6ක් නැත්නම් 8ක් කාලෙක තමයි මට අර මම හිතන්නේ මම පොතක හරි දැකලා ඇති මැගසින් එකක හරි පොතක එවරස්ට් කන්ද දැකලා ඇති. ඒ කාලෙන් ඉඳන් මගේ හිතේම මගේ මේ හදවතේම තිබුණ ආසාවක් තමයි එක දවසක් එවරස්ට් කන්ද නගින්න. නමුත් මේ වගේ දෙයක් මම කාටවත් කිව්වේ නෑ. මොකද අනිත් දෙමව්පියන් නැරෙන්න අනිත් කට්ටිය එහෙම අහනවනේ අපේ පුතේ ලොකු නම් මොනවද කරන්න කැමති. ඉතින් මම ඒක ඇත්තට කාටවත් පිට කරේ නෑ. මොකද මට බයයි මම චුට්ටක් බයක් තිබුණා. මොකද බොහෝ දෙනෙක් හිතන්නේ ડોක්ටර් කෙනෙක් එහෙම නැත්නම් ඉංජිනේර් කෙනෙක් ඔය වගේ හීනනේ තියෙන්නේ. ඔබතුමීගේ හීනේ උනේ කවදා හරි එවරස්ට් කන්ද නගිනවා කියනවා. නමුත් මම හිතුනේ නෑ එහෙම දෙයක් කරන්න පුළුවන් වෙයි කියලා. ඒ ආසාව කැමැත්ත
කවදා හරි මේක කරන්න පුළුවන් නම් නිකන් ඒක නම් ඇත්තටම හරිම ෂෝක් වෙයි කියලා ඒ වගේ ඒ කියන්නේ අර ඩ්‍රීම් එකක්. ඒක තමයි තිබුණේ. ඒ කියන්නේ මගේ ඉස්කෝලේ මගේ ගුරුවරු මට කියලා තිබුණා ඔයා මේ ශ්‍රේණියේ ඉන්නකොට grade 5 හරි මොකක් හරි ශ්‍රේණියේ ඉන්නකොට මොහොම මේ essay එකක් ලියලා හරි ඔක ගැන කතා කරලා තියෙනවා මෙහෙම. ඉතින් ඒක ආසාවෙන් තිබුණා පුංචි කාලේ. එතකොට දැන් පාසල ගැන කතා කරපු නිසා මම කැමතියි ඔබතුමිය අධ්‍යාපනය හදාගන්න කොහෙද පාසල ඔබතුමියගේ කියලා දැනගන්න. ඔව් මම ඇත්තට ගියේ බිෂොප් විදුහලට කොළඹ තුල තියෙන්නේ. පුංචි කාලේ මේ ඉස්කෝලේට ගියේ. මගේ පාසල් කාලෙත් මම ඇත්තට හුඟක් ආසාවෙන් තමයි මතක් කරන්නේ. මේ මොකද පාසලෙත් මට හුඟක් ඉඩක් තිබුණා ක්‍රීඩා කරන්න. ඒ කියන්නේ මේ ඒකත් මම හිතන්නේ මගේ දෙමව්පියන් මම හුඟක් වාසනේ ස්තුතිවන්ත වෙනවා. මොකද ඒගොල්ලන්ගේ මතය තමයි 100%ක්ම ගන්න ඕනේ නැහැ. ගත්තා නම් හොඳයි. නමුත් ලකුණු 50කට වඩා ගත්තා නම් ඒක ඇත්ත. ඒ කියන්නේ පාස් කියන්නේ ෆේල් වෙන්න එපා. අනිවාර්යයෙන්ම ෆේල් වෙන්න බෑ. ඒ 50ක් 60ක් ඒකට වඩා ගත්තා නම් ඒක ඇති. මොකද එතකොට මට ඇත්තට මේ අවස්ථාවක් තිබුණා අනිත් ඒවාට කරන්න. ක්‍රීඩා කරන්න නැත්නම් මේ ඩිබේටින් හරි මොකක් හරි වෙන මොනවා එක්ස්ට්‍රා කරිකුලර් ඇක්ටිවිටි කරන්න. ඉතින් ඒක මම හිතන්නේ මේ අර මම හිතන්නේ අපි ළමයි හැටියට අපි කියන්නේ පොතේ තියෙන දැනුමයි පිටස් දැන් ක්‍රීඩාවක් කරනකොට මොකක්ද දැනුමක් ලැබෙන්නේ විශේෂ සමගාමී ක්‍රියාකාරකම් මට්ටමේ අනිවාර්යයෙන්ම ටීම් එකක් හැටියට ඒ වගේ කණ්ඩායමක් වර්තමානයේ වෙනකොට නම් හුඟක් ඇත්තටම අපේ දෙමව්පියන්ට හොඳ පණිවිඩයක් මේ ඔස්සේ සංවේදනය වෙනවා මම හිතන්නේ. එතුමියගේ ඒ කතාවෙන් අපිට පැහැදිලි වෙනවා දරුවේ අධ්‍යාපනික පැත්තෙන් වගේම විශේෂ සමගාමී ක්‍රියාකාරකම් පැත්තෙනුත් දරුවෙක්ට ඉදිරියට යන්න අවස්ථාව අපි සලසා දිය යුතුයි. වගකීම් යුතු දෙමාපියන් වශයෙන් නේද? අනිවාර්යයෙන්ම මොකද ඒ නිසා තමයි මම හිතන්නේ මට ඒ chance එකක් ලැබුණා, ඒ අවස්ථාවක් ලැබුණා. නැත්තම් පොතෙන්ම හුඟක් දේවල් ඉගෙන ගන්න එක ඒක මම හිතන්නේ මදි. අනිකාරක අපි කායික මානසික ඒ දෙපැත්තම තියෙනවනේ. ෆිසිකල් ෆිට්නස් එකයි මෙන්ටල් ෆිට්නස් එකක් දෙකම වැඩෙනවා. ඉතින් හොඳ පෞරුෂ සංවර්ධන පොත්ලෙක් වෙන්න නේද? ඇත්තටම ඒක අපිට ඔබතුමිය තුලින් විදහා පෑවා ඔබතුමිය. ඒ වගේම ආදරණීය මැතිණියනි මම දැනගන්න කැමතියි ඔබතුමිය වර්තමානයේ වෙනකොට මොන ආකාරයේ රැකියාවකද නිරත වෙලා සිටින්නේ? ඒ වගේම ඒ ඔස්සේ මොනවද සමාජයට ඔබතුමියගෙන් සලසන සේවාවන් කියලා අපේ ආදරණීය දුරු පුතාට වර්තමානයේ මේ දැන් කරන රැකියාවයි මම අවුරුදු ඒ කියන්නේ මේ යුනිවර්සිටි ඉවරවන පස්සේ කියන්නේ අවුරුදු 23ක් පස්සේ තමයි මේ රැකියාව පටන් ගත්තේ. මම ඇත්තට කාන්තා අයිතිවාසිකම් සුරක්ෂා කිරීමට තමයි ඇත්තට ඒ අවුරුදු 23න්ම පටන් ගත්ත රැකියාවක් කැප වෙලා තියෙන්නේ. මොකද මමත් කාන්තාවක් නිසා මම දන්නවා අපි කාන්තාවන් හැටියට හුඟක් ප්‍රශ්න වලට මුහුණ පාන තියෙනවා කියලා. පුංචි කාලේ ඉඳන්මයි ඒ කියන්නේ රැකියාවේ හෝ පාරේ යනකොට හෝ බස් එකේ යනකොට හෝ ගොඩක් දේවල් අමාරු දේවල් වෙනවා. ඉතින් මටත් ඒ වෙලාවේ ඒ වයසේදී මත් හිතුණා මමත් කාන්තාවක් මටත් මේ දේවල් අත්දැකීම් තියෙනවා. ඉතින් කොහොමද අපිට මේක සමාජයක් හැටියට අපි මේකට පිළිතුරක් හැටියට මොකද්ද අපිට කරන්න පුළුවන්? මොන වගේ දෙයක්ද මේක මේ දුරු කරන්න පුළුවන් කියලා. ඉතින් ඒකට තමයි මම කැප වෙලා ඉන්නේ. නෑ ඒ ඔස්සේත් එතුමිය රටට විශාල සේවාවක් වර්තමානයේ වෙනකොට සිදු කරමින් පවතිනවා. හොඳයි ඒ වගේම මම දැනගන්න කැමතියි ඔබතුමියගෙන් දැන් ඔබතුමිය ශ්‍රී ලාංකික ඒ විතරක් නෙවෙයි මම හිතන්නේ ශ්‍රී ලංකාවේ ප්‍රථම එවරස්ට් කන්ද තරණය කළ ප්‍රථම ශ්‍රී ලාංකිකයා වීමේ වාග්ය ඔබතුමිය ලැබුණා. ඒ වගේම කාන්තාවක් වශයෙන් ගත්තහම ඒ පැත්තෙන් ඒ පාර්ශවයෙන් එවරස්ට් කන්ද තරණය කළ ප්‍රථම ශ්‍රී ලාංකික කාන්තාව බවටත් ඔබතුමිය පත් වුණා. එතකොට දැන් ඔබතුමිය කන්ද තරණය කරන්නට පෙර ඔබතුමිය මේ වගක් දැනගෙන හිටියද නැත්නම් ඔබතුමියගේ ආශාව නිසාම ඔබතුමිය මේ සඳහා පෙළඹුණාද කියලා කිව්වොත් තමයි. ඒව කිසිවක් ගැන මම හිතුවේ නැහැ. ඇත්තට ඒ එවරස්ට් කන්ද නගින එකත් අවුරුදු ගාණක්ම මේ මම හිතන්නේ පුහුණුවක් තිබුණා. ඒ කියන්නේ මේ සබ්කොන්ෂියස්ලි ඒක ගැන චුට්ටක් හිතනවා. ඒක ගැන විතරක් හිතන්නේ නැතුව දැන් මෙහෙම කියමුකෝ මම උසස් අධ්‍යාපනය ඉවර කරද්දිම මම මේ ඉන්දියාවේ තමයි ෆස්ට් ඩිග්‍රී එක කරේ. ඒක ඉවර කර ගමම මම ඇත්තට හිමාලය කඳු කරේට ගිහිලා මොකද මම කඳු වලට හරි ආසයි. සමහර මා යාළුවෝ කියන කඳු පිස්සෙක් කියලා. ඉතින් එතන හිමාලය කඳු කරේට ගිහිලා එතනත් පුහුණුවක් මාසෙක පුහුණුවක් කරලා ඒ ඔක්කොම ඒ පැත්තෙත් ඉගෙන ගන්න තියෙන උඟක් දේවල්. කන්දක් නගිනකොට මේ භයානක පැත්තකුත් තියෙනවා. ඉතින් අර මං තාත්තා කිව්වා වගේ අම්මයි තාත්තා කිව්වා කරන දෙයක් හරියට කරන්න. ඉතින් ඒකත් ඉගෙනගෙන තමයි අවුරුදු ගානක් ඉතින් පුළුවන් chance එකක් ලැබෙන දැනගෙන කන්දක් හරි රොක් ක්ලයිම්බින් කියන ස්පෝර්ට් එකක් තියෙනවා. ඒ දෙකම මම යෙදුණා. ඒ කියන්නේ ප්‍රැක්ටිස් වුණා.
ඊට පස්සේ මේ එවරස් කඳ නගිනකොට මමයි මගේ ගමන් සගයා යොහාන් පීරිස් එයාත් තවත් කඳු නගින කෙනෙක් තමයි. එයාත් හරි ආසයි කඳු වලට. අපි ඉතින් කණ්ඩායමක් හැටියට තමයි මේ කඳ නගින්න ගියේ. නමුත් ඉතින් ඒක නගිනකොට අවුරුදු 5ක් විතරම අපි දෙන්නම එකට පුහුණු වුණා. සූදානමක් තිබුණා. ඒ කියන්නේ මේ ඉතින් ඒකත් එක්කම ලොකු බයක් තිබුණා. අර ෆර්ස්ට් වෙන එකයි ප්‍රථමියා මේක ඒ ඌදෙන හිතන්න ඇත්තට වෙලාවක් නැහැ. මොකද එක පැත්තකින් මට ලොකු බයක් තිබුණා මම මේ කන්ද නැග්ගට පස්සේ පල්ලෙහාට එන්න පුළුවන් වෙයිද? මොකද මේ කුණාටු තියෙනවා හිම කුණාටු තියෙනවා මම ඇත්තට ලොකු බයක් තිබුණා. ඉතින් ඒ වගේ ප්‍රශ්න තිබුණා මගේ හිතේ. එන්න බැරි වුණොත් මොනවද වෙන්නේ? කන්ද නගින්න පුළුවන් වෙයිද? එච්චර ලොකු කන්දක් ලංකාවේ කවුරුත් නැගලා නැහැ. ඉතින් ඒ වගේ පොඩි කියන්නේ පොඩි නෙවෙයි. ඇත්තටම කිව්වොත් විශාල කාර්යයක් නේ. ඔව්. ඉතින් ඒක ගැන හිතුවේ නැහැ. ඒක උනේ වාර්තාවක් තියෙනවා කියන කාරණා. ඇත්තටම දැන් බොහෝ වෙලාවට වර්තමානයේ අපි දකින්නේ වාර්තාවක් තියෙනවා කියන අපේක්ෂාවෙන් තමයි බොහෝ දෙනා තමන්ගේ යම් ක්‍රියාකාරකම් වල නිරත වෙන්නේ. අන්න එතුමියගේ ජීවන චරිතය තුළින් අපිට ගන්න පුළුවන් දේ තමයි තමන්ගේ අරමුණ කරා ළඟාවීම විතරයි එතනදී එතුමිය සැලකිලිමත් වෙලා තියෙන්නේ. ඒ පිළිබඳව තමන්ගේ අරමුණ කරා නොපසුබට උත්සාහයෙන් ගමන් කිරීම තමයි එතුමියගේ සාර්ථකත්වයට හේතු වෙලා තිබුණේ. හරි. එතකොට මම කැමති දැන් ඔබතුමිය ප්‍රථමයෙන්ම දැන් එවරස්ට් කන්ද තරණය කරන්නට පෙර ඒ සඳහා මුල් පෙර පුහුණුවීම් ලබා ගන්න ලංකාවේ කඳු සමහරට ඉස්සරට නගින්න පුළුවන්. මොකද අපි දන්නවා අපි පහුගිය දවසක අපි ඔය ලංකාවේ කඳු නගින්න ගිහලා ඇත්තටම අපිට අපේ වීඩියෝ කණ්ඩායමට පවා අපිට සාමාන්‍ය කන්දවත් නැග ගන්න දැඩි අපහසුතාවයකට අපිපත් වුණා. ඉතින් එතකොට ඒ මොහොතේ අපි ඒත් මතක් කළේ ඔබතුමිය ගැන. කොහොමද එවරස්ට් කන්ද තරණය කරන්නේ? මේ වගේ සාමාන්‍ය කන්දක් ඇත්තටම කෙනෙක්ට නැග ගන්න බැරුව ගියා. ඉතින් මම කැමතියි එතකොට ඔබතුමිය මේ කඳු නැගීම ආරම්භ කළේ කොයි ආකාරයෙන්ද? මේක ක්‍රමිකව ආපු අරමුණක අවසානයක්. ජයග්‍රහණය. එතකොට මේක ආපු ක්‍රමිකව ගමන් කරපු ආකාරය පිළිබඳව ඔබතුමිය අපේ දරුවන්ට කිව්වොත්. ඔව් ඒකත් දැන් ලංකාවේ ගාක් අපි කොච්චර ලස්සන රටක් කිව්වද ගාක් කඳු තියෙනවා. අනික අපි පුංචි රටක්. ඒ නිසා ඇත්තට ගමන පහසුකම් තියෙනවා. හුඟක් තැන්වල බොහෝ තැන්වල. ඉතින් එක තැනකින් තවත් තැනකට වැඩි වෙලාවක් එච්චර ගන්න නැහැ. දැන් හිතමුකෝ හොටන් ප්ලේන්ස් තමයි මම ආසම කන්දක් තියෙන කිරිගල් පොත්ත. ඒ කියන්නේ ලංකාවේ දෙවනි උසම කන්ද. ඒක නම් හරිම ලස්සන ට්‍රෙක් එකක්. පොඩි පාරක් තියෙන. ඒ නිසා තමයි මම හුඟක් මාස ඇල්ල අපි හිතුණා ඇල්ල තියෙනවා මේ ඇල්ල රොක් කියලා තවත් කන්දක්. ඒකත් හරි ලස්සනයි. පුංචි කඳු තියෙනවා බයිබල් රොක් කියලා මේ බතලේ ගල තියෙනවා මේ මාවනල්ල ප්‍රදේශයේ. උතුවන් කන්දක් තියෙනවා. මානිගල තියෙනවා නකල්ස් ප්‍රාන්තයේ. ඊට පස්සේ සිංහගල තියෙනවා සිංහරාජ වනාන්තරය ඇතුලේ තියෙන අපේ හුඟක් තියෙනවා. ඉතින් මම හිතන්නේ ඒවත් පුළුවන් තරම් වෙලාවක් හොයලා සමහර විට සෙනසුරාදා නැත්නම් සෙනසුරාදා කල්ලගෙන කෝච්චිය නැගලා මේ නුවරට ගිහිල්ලා දවසක් අපි මම යාළුවෝ තුන් දෙනෙක් අලගල්ල නැගලා පල්ලෙහාට ආවා. උම්මත් දේවල් ඉතින් අපි අර රැකියාවත් අතරතුරින් ඒ ටයිම් එකත් හොයාගන්න ඕනේ. ඒ හොයාගෙන තමයි මේකත් මොකද ඒ ඔක්කොම අත්දැකීම් තමයි අතට අදාළ වෙන්නේ. එකපාරට ඒ කියන්නේ දැන් එවරස්ට් කන්ද නගින එක අර පුංචි කාලෙම දුවන්න කලින් ඇවිදින්න ඕනේ. ඒ වගේ තමයි ඉතින් වැටි නැගිටලා ඇවිද්දා වගේ ඉතින් ලංකාවේ කඳු නැගලා පස්සේ ලංකාවල පිටින් කඳු නගින්න අවශ්‍යයි. මොකද ලංකාවේ කඳු ලස්සන උනාට පුංචි කඳු තියෙන්නේ. දැන් හිමාලය කඳු වටේ ලොකු කඳු තියෙනවා. අයිස් කඳු, හිම කඳු. ඉතින් ඒ වගේ දේවල් අත්දැකීමක් අවශ්‍යයි. එවරස්ට් කඳු නගින්න කලින්. මේ ඔක්කොම මම කඳු ආස නිසා තමයි ඒක හොයාගෙන ගියේ. ඔබතුමියගේ එතකොට විනෝදාංශය කියලා කිව්වොත් මම කඳු නැගීම වඩාත් තේරෙන්නේ නේ. අනිවාර්යයෙන්. ඔන්න දැන් අපේ ආදරණීය දරුවන්ට තියෙනවානේ විවිධ විනෝදාංශ නේ. මුද්දර එකතු කිරීම, පොත්පත් කියවීම. මෙතුමියගේ කුඩා කල සිටම විනෝදාංශය තමයි කඳු නැගීම. කඳු විතරකුත් නෙවෙයි දැන් අපි එතුමියකින් අහපු විදිහට නේද ගෙදර තියෙන ගස් නැගීම. එතකොට පොත් කබඩයක් නැග්ගා කිව්වා. ඒ වගේ ඉහළ නැගීම ඔබතුමියගේ කුඩා කල සිට පුරුද්දක් බවට පත් කළා තිබ්බා. ඒක සමහරට බලපාන්න නැති ඔබතුමියට මේ වගේ ජයග්‍රහණ සුවිශේෂ ස්ථානයකට යනවා. මොකද දැන් තවත් ක්‍රීඩාවක් තමයි රොක් ක්ලයිම්බින් කියලා ක්‍රීඩාවක්. ඇත්තට තාම ලංකාවේ ලොකුවට ව්‍යාප්ත වෙලා නැහැ. මමයි තවත් යාළුවෝ කට්ටියක් එක්ක අපි බලන්න පුළුවන් තරම් මේක ව්‍යාප්ත කරන්න. නමුත් ඒ ක්‍රීඩාවත් ඇත්තට ඒ කියන්නේ ගල් පර්වත තියෙනවා. ඒවා කම ආරක්ෂිත සහිත විදිහක් තියෙනවා. ඉතින් ඒකත් මම හිතන්නේ අර මුලින්ම මම කිව්වේ මම හිමාලය කඳුවැටට ගිහිල්ලා මාසෙක පුහුණුවක් කරා. එතනදි තමයි මේ ක්‍රීඩාවට මම කියන්නේ ෆස්ට් ටයිම් ඉන්ට්‍රොඩක්ෂන් එකක් ලැබුණේ. ඉතින් ඒකත් මම ඊට පස්සේ ඒක දැනගත්තට පස්සේ ලංකාවට ඇවිල්ලා යන තර මම හොයාගෙන ඉතින් අනිත් රටවල් වලට ගියාම හොයාගෙන ගියා ඒකට අත්දැකීමක් ලබා ගන්න.
අපි දැන් එහෙනම් ආදරණීය දූ පුතේ එතුමියත් සමග අපේ මූලිකම අරමුණ කරා යන්න. දැන් එතුමියගේ මතකය අපි අවදි කරන්න සූදානම්. කොහොමද මේ එවරස්ට් කන්ද තරණය කරන්න එතුමිය ආරම්භ කළ මොහොතේ සිට ඇත්තට මම එතුමියගේ කතාවට අතරමැද්දෙන් බාධා කරන්න කැමති නැහැ. මොකද මේ ගලා යාම එතුමියම පැහැදිලි කරන එක ඇත්තටම මේක රසවත්. ඒකට මට ඒකට බාධා කරන්න හිතෙන්නේ නැහැ. ඇත්තටම ඔබතුමිය කියන්න එදා දවසේ කොච්චර කාලයක් මේකට ගත වෙනවද මේ අරමුණ කරා යන්න. ඒ වගේම දැන් අපේ අනිවාර්යයෙන්ම දැන් ඔබතුමිය හරහා බොහෝ දරුවෝ පිරිසක් තවත් පෙළඹිලා තියෙනවා. දැන් කතා කරනකොට අපේ පන්ති කාමරවල එහෙම බොහෝ දරුවෝ තමන්ගේ විනෝදාංශ විදිහට කඳු නැගීම තෝරගත්ත දරුවෝ ඉන්නවා. දැන් රචනා ලියනකොට අපේ දරුවෝ මගේ විනෝදාංශයේ කඳු නැගීමයි කියලා. ඒ කියන්නේ ඔබතුමිය ලොකු මාවතක් අපේ දරුවන්ට පෙන්වලා දුන්නා. ඉතින් විශේෂයෙන් කාන්තාවක් විදිහට අපේ ඉන්නවා පුංචි දියණිවරු කඳු නැගීම තමන්ගේ විනෝදාංශය කරගත්ත කට්ටිය ඉන්නවා. දැන් ඔබතුමිය අහා ලොකු මාවතක් විවර වුණා. ඉතින් මම කැමතියි මේ එවරස්ට් කන්ද තරණය කරපු ඒ අත්දැකීම අපිට ලබා ගන්න නොහැකි වූ අපේ දරුවන්ට ලබා ගන්න නොහැකි වූ ඒ සුන්දර අත්දැකීම ඔබතුමියගේ වචන වලින්ම ක්‍රමිකව පැහැදිලි කරනවා නම් කොහොමද මේ අපුරු අවස්ථාවේ? හරි. ඒක නම් ඇත්තට දැන් ඒ කියන්නේ එවරස්ට් කන්දම නගිනකොට කොහොමද ඔබතුමිය මම අතරමැද්දෙන් බාධා කරන්නේ නැහැ. කිසිම ප්‍රශ්නයක් නැහැ සර්. දැන් ඒක නම් ඇත්තට මාස 2ක් යන ගමනක්. එවරස්ට් කන්ද නගින්න ඕනෑම එක්කෙනෙකුට ඒ කියන්නේ දවස් 60ක් යන ගමනක්. ඉතින් අපි මුලින්ම එවරස්ට් කන්ද අපි නම් නැග්ගේ නේපාලේ හරහා තමයි අපි ගියේ. ඉතින් නේපාලේ අගනුවරට කත්මන්ඩුවට ගියාට පස්සේ අපි එතනින් පුංචි ප්ලේන් එකක් හරහා ලුක්ලා කියලා තවත් කඳුකරේම තියෙන ප්‍රාන්තයකට යනවා. එතනින් එහා නම් ඇත්තට තව සති දෙකක් අපි ඇවිදින්න පටන් ගන්නවා එවරස්ට් බේස් කැම්ප් කියලා කියන තැනට. මම හිතන්නේ ලංකාවේ සමහර පාසල් ඇක්චුලි මේ බොයි ස්කූල්ස් තී කණ්ඩායමක් යවලා තියෙනවා එවරස්ට් බේස් කැම්ප් එකට. මම නම් ආසයි දවසක් ගර්ල්ස් කියන්නේ ගර්ල්ස් ස්කූල් එකක් යවුවා නම් කීම එකක්. මොකද ඒකෙන් සෑහෙන අත්දැකීමක් නම් ලබා ගන්න පුළුවන් තමන්ගේ ජීවිතේ ගැන. ඉතින් ඒ ගමනටම මේ සති දෙකක් යනවා. ඒ කියන්නේ දවස් 14ක් වගේ යනවා. නමුත් එතනින් එහා තමයි තව සති 6ක් තියෙනවා එවරස්ට් කන්ද මුදටම යන්න. මොකද එවරස්ට් කන්ද බේස් කැම්ප් එක පමුණාට පස්සේ තව මේ කඳවුරු 4ක්ම තියෙනවා. නමුත් අපි එකපාරටම උඩටම යන්නේ නැහැ. ඒ කියන්නේ 1 2 3 4 උඩට ගිහිල්ලා එහෙම එන්නේ නැහැ. දැන් අපි සිරිපාදේ නගිනවා කියමුකෝ. සිරිපාදේ නම් අපි ලංකාවේ කට්ටිය අපි හැමෝම දන්නවා. රෑට තමයි නගින්න පටන් ගන්නෙ. රෑ 12ට හරි 1ට හරි. මොකද සන්රයිස් එක බලන්න අවශ්‍යයි. ඉතින් අපි රෑ 12ට හරි 1ට පටන් ගන්න උදේ 5 6 වෙනකොට උඩට නැගලා ඉවරයි. ඊට පස්සේ ඒ දවසේම පල්ලෙහාට බහින්න පුළුවන්. දැන් එවරස්ට් කන්ද නම් එහෙම නෙමෙයි. අපි බේස් කැම්ප් එකට ගියාට පස්සේ අපි මුලින්ම යනවා කැම්ප් 1 එකට. ඒ පළවෙනි කැම්ප් එකට ගිහිල්ලා අපි එතන එක රැයක් ඉන්න ඕනේ. ඊට පස්සේ ආයෙ බහිනවා බේස් කැම්ප් එකට. ඊට පස්සේ ඊළඟ දවසේ අපි යනවා දෙවෙනි කැම්ප් එකට. ඒ දෙවෙනි කැම්ප් එකට යනකොට ආයෙ බේස් කැම්ප් එකෙන් ෆස්ට් කැම්ප් එකට ගිහිල්ලා අපි එතනත් එක රැයක් ඉඳලා ඒ කැම්ප් 1 එකෙන් දෙවෙනි කැම්ප් එකට ගිහිල්ලා එතනත් එක රැයක් ඉඳලා ආපහු බහින්න ඕනේ බේස් කැම්ප් එකට. ඒකේ අදහස මොකද්ද මේ දැන් එතුමිය කියන විදිහට පළවෙනි කැම්ප් එකේ ඉඳන් නැවත ආපහු එතන පල්ලෙහාට බහින්නේ. මොකද ඇත්තට විද්‍යාත්මක හේතුවක් තියෙනවා. මොකද දැන් එවරස්ට් බේස් කැම්ප් කියන තැනේ අපිට ලංකාවේ ඉන්න කාටවත් හරි අමාරු හිතා ගන්න මොන වගේ පරිසරයක්ද කියලා. මොකද දැන් අපි හැමතැනම බැලුවොත් අපේ ජනලෙන් එළිය බැලුවොත් ඕනෑම වෙලාවක ගස් කොළන් තියෙනවා. නේ ලොකු ගස්, අස්සන ගස්, තනකොළ තියෙනවා. හැමතැනම කොළ තියෙනවා. ඒක නම් කිසි ප්‍රශ්නයක් නෑ අපිට. නමුත් බේස් කැම්ප් එකේ තනකොළ පෙත්තක්වත් නැහැ. අයිස්මයි තියෙන්නේ. හැමතැනම අයිස්. මොකද එතන තියෙන ඔක්සිජන් ප්‍රමාණය මෙතන අපි දැන් ඉන්න තැනට වඩා 50%යි තියෙන්නේ. ඒ කියන්නේ භාගයක් විතරයි තියෙන්නේ. ඉතින් කොළ જાති මොකද ඒ කොළ වර්ග ඒ කියන්නේ තනකොළ මොකද වැවෙන්නේ නැහැ ඔක්සිජන් මදි නිසා. ඉතින් එතනදී අනිත් එක තමයි අධික සීතලක් තියෙනවා. ඒ කියන්නේ මේ හිතමුකෝ ඍණ 15ක් සෙල්සියස් වගේ. පුතාලා එතකොට දැන් අපේ දරුවන්ට අපි ඒක පැහැදිලි කරමු. දැන් පුතාලා හිතන්නකෝ ගෙදර ෆ්‍රිජ් එක ඇතුලේ සාමාන්‍යයෙන් අපි ෆ්‍රීසර් එක ඇතුලේ වගේ ඒ කියන්නේ බිඳුවෙනුත් අගේ සෙල්සියස් අංශක බිඳුවෙන්නේ අපි දන්නවා ජලයේ පාඩමේදී අපි කතා කරලා තියෙනවා දරුවනේ. අයිස් මිදෙන උෂ්ණත්වය වෙන්නේ සෙල්සියස් අංශක බිඳුව. එතකොට බිඳුවෙනුත් පල්ලෙහාට ගියාම ඍණ ගණන් වල අගයක්. එතකොට ඔබ හිතාගන්න සාමාන්‍යයෙන් කොපමණ විතර අගයක පවතිනවද මේ ඔබතුමී පැහැදිලි කරන්නේ මේ ප්‍රදේශයේ දැන් ඔය එවරස්ට් වගේ ප්‍රදේශයකට යනකොට ඍණ කොපමණ විතර අගයක තියෙනවද මේ සීතල? ඔව් දැන් ඒ කියන්නේ බේස් කැම්ප් එකේ ඍණ
15ක් වගේ තියෙනවා. ඒ උඩට නගින උඩම ඒ කියන්නේ එවරස් කඳු මුදුනේම රින 60ක් වගේ හිටෙන්නේ. හිතා ගන්නවත් බෑ. හිතා ගන්න බෑ තමයි. ඒ කියන්නේ එච්චර සීතලයි අපි අපේ අත්වලට ග්ලව්ස් දාගෙන යන්න ආවරණ දාගෙන යන්න ඕනේ. එච්චර සීතලයි කිව්වොත් ඒ ග්ලව්ස් එක ගැලෙව්වොත් අපේ ඇඟිලි වල මේ නහර ටික මැරෙන්නත් පුළුවන්. ඒ කියන්නේ එච්චර අයිස්. ඉතින් ඒක ගලවන්නම බෑ. ඉතින් ගාක් නීති රීතිත් තියෙනවා මේ කඳ නගිනවා. ඒ කියන්නේ හරි ආකාරයට කරන්න ඕනේ. භයානක පැත්තක් තියෙනවා. ඒ ලස්සන පැත්තක් තියෙනවා. හරිම ලස්සන ක්‍රාන්තයක්. ඒක අපි තුඟක් ප්‍රවේශමක් වෙනවා. ඉතින් ඒ කියන්නේ දැන් අයිස් කැටයක් අල්ලගෙන ඉන්න බලන්න කොච්චර තරම් අල්ලගන්න පුළුවන්ද කියලා හරි අමාරුයි. ඒ වගේ තමයි අපේ අතට ඒක දැනෙනවා නිකන් අත් කොච්චරද කියලා අත උනත් හිරිවෙట్లా යන මට්ටමට ඒක සාමාන්‍යයෙන් වෙනවා. ඉතින් ඒක මොකක්ද ඒ නිසා තමයි අර ඒ කියන්නේ ශරීරය හුරු කර ගැනීම සඳහා තමයි ඔබතුමී කියන විදිහට නැවතත් ඉහළට ගෙනිලා ආයෙ නැවත පහළට පැමිණීම සිද්ධ වෙන්නේ. හොඳයි දැන් එතකොට ඔන්න අපි දැන් උඩට ගිහිල්ලා පහළ කැම්ප් එකට ආවා. නැවත එතකොට කොහොමද කරන්නේ? නැවත ආයෙ යන්න දෙවෙනි කැම්පෙට. ඉතින් එහෙම තුන් පාරක් කරන්න ඕනේ. උඩට යනවා ආයෙ පල්ලෙහාට යනවා. දෙවෙනි කැම්පෙට යනවා ආයෙ පල්ලෙහාට යනවා. තුන්වෙනි කැම්පෙට යනවා ආයෙ පල්ලෙහාට යනවා. දැන් ඒ චක්‍ර ඒ ඔක්කොම කරන්න මාසයක් යනවා. හරි දැන් සති දෙකයි තව මාසයක් ගිහිල්ලා ඒ කියන්නේ දැන් මාස එකමාරක්ම අපි කන්දේ ඒ ඉවරස් කන්ද ප්‍රාන්තය තමයි අපේ ජීවිත ගත කරන්නේ. මේ සඳහා ඔබතුමීට තියෙන මාර්ගෝපදේශකෙක් සිටිනවාද කියලා දැනගන්න කැමතියි. අනිවාර්යයෙන්ම ඇත්තට දැන් මේක හුඟක් භයානක ගමනක් නිසා හොඳම ආකාරය තමයි අත්දැකීමක් තියෙන මාර්ගෝපදේශක දෙන කණ්ඩායමක් යන එක. ඉතින් අපිත් ඇත්තට අවුරුද්දක් දෙකක් විතර එහෙම හොයලා හොඳ සමාගමක් එක තමයි අපි මේ කන්ද නගින්න උත්සාහ කරේ. මොකද අපි දැනගත්ත අපේ අරමුණ තමයි නගින්න විතරක් නෙමෙයි. ආපහු බහින්නත් ඕනේ. හරි ඒක ලොකු ලේසි නැහැ. ඔව් මොකද අපේ දෙමව්පියන් අපේ යාළුවෝ ඔක්කොම බලාගෙන ඉන්නවා අපි එනකම්. මොකද හුඟක් කට්ටිය ඇතන හුඟක් නෙමෙයි සමහර කට්ටිය නැගගෙන පස්සේ ආපහු එන්නේ නැති කනගාටුදායක තත්ත්වෙත් අපි අහනවා. ඉතින් අපේ අරමුණ උනේ නගින විතරක් නෙමෙයි. ඒක අපි try එකක් වෙනවා. ඒ හුඟක්ම අවශ්‍ය දේ තමයි බහින එක. අපි පල්ලෙහාට ලංකාවට ආයේ එන එක තමයි අපේ අරමුණ. ආරක්ෂිත සහිතව. එතකොට මම දැනගන්න කැමතියි දැන් ඔබතුමීගෙන් දැන් මේ සඳහා මම අහලා තියෙනවා ෂර්පාවරුන් පිළිබඳව. දැන් අපේ දරුවෝ ඒ ෂර්පාවරුන් පිළිබඳව හඳුනන්නේ නැහැ අපේ දරුවෝ. ඉතින් මම කැමතියි ඔබතුමිය ෂර්පාවරුන් පිළිබඳවත් මෙතනදී අපේ දරුවන්ට පැහැදිලි කරනවා. කවුද ෂර්පාවරුන් කියන්නේ? එයාගෙන් මොනවද මේ ගමනට ලැබෙන සහාය? ෂර්පාවරුන් ඇත්තට ගෝත්‍ර කඳුකරේම ඉන්න ජාතියක්. දැන් ඒගොල්ලන් ඇත්තට නේපාලයේ සහ චීනෙත් ඉන්නවා. දැන් අපි නැග්ගේ නේපාලේ රටේ හරහා තමයි අපි මේ ඉවරස් කන්ද නගින්න පටන් ගත්තේ. ඉතින් ශිල්පවරු අවුරුදු ගණනාවකට මේ කියන්නේ මොකද ඒගොල්ලන් ඒ කඳුකරේම ඉපදිච්ච ඒ ජනගහනයක් කොටසක්. ඉතින් නමුත් ඒ නිසාම ඒගොල්ලන් හුඟක්ම ඒ කියන්නේ ශක්තිමත් අපි වගේ කණ්ඩායමක් ගියාම අපිට හුඟක් මේ පහසුකම් අපිට සපෝට් එකක් දෙනවා. මොකද අපේ කෑම බීම ඒගොල්ලන් හරහා තමයි ඒගොල්ලන් කෑම බීම දෙන්නේ. අපිට පාර පෙන්නන්න ඒගොල්ලන් තමයි ඉන්නේ. ඒගොල්ලන් ඉතින් ඇත්තට රැකියාවක් හැටියට ශිල්පවරු මේ ගයිඩ්ලා හැටියට මේ ඉවරස් කන්දේ වැඩ කරනවා. ඒ කියන්නේ සීසන් එකක් කාලයක් අනුව තමයි. ඉතින් ඒගොල්ලන් නැතුව නම් කාටවත් මේ කන්ද නගින්නත් බෑ. ඒ වගේම මම දැනගන්න කැමතියි දැන් අපි සිරිපාදය නගිනවා නම් අපිට යම් කාලයක් තියෙනවා. කාල ගුණයෙන් ඒකට හිත ඇති වූ කාලයක් තියෙනවා. ඒ වගේම දැන් යම් කෙනෙක් එවරස්ට් කන්ද තරණය කරනවා නම් ඒ සඳහා කාලගුණික වශයෙන්, දේශගුණික වශයෙන් බලපාන හොඳ කාල සීමාවක් තියෙනවා කියලා දැනගන්න. අනිවාර්යයෙන්ම තියෙනවා. ඒකත් ඇත්තටම අවුරුද්දට මාස 4ක් විතරයි තියෙන්නේ එවරස් කන්ද නගින්න පුළුවන් කාලයක්. ඒ කියන්නේ අප්‍රේල් මැයි මාස දෙකයි ආයි ඔක්තෝබර් නොවැම්බර් මාස දෙක තමයි තියෙන්නේ. නමුත් ඒ දැන් හිතමුකෝ අප්‍රේල් මැයි මාසෙත් ගත්තම ඒ මාස දෙක ඇතුළතින් මැයි මාසේ දවස් 6ක් වගේ විතරයි තියෙන්නේ කන්දේ මුදුනටම යන්න පුළුවන් අර පොඩි අවස්ථාවක්. මොකද ඒ අනිත් දවස් එකේ කන්දේ මුදුනේ උලන් පාර නම් ඕනෑම කෙනෙක් මම නම් පුංචි තමයි මට වඩා 10 ගුණයක් ලොකු කෙනෙක් හිටියද එයාව ගහගෙන යන්න පුළුවන්. එච්චර සැරගුණක් තියෙන්නේ. ඒත් අර මාස දවස් 6කට මේ මැයි මාසය ඇතුළත දවස් 6ක් සමහර විට දවස් 4ක් 5ක් වෙන්න පුළුවන්. ඒක අවුරුද්දෙන් අවුරුදු වෙනස් වෙනවා. ඒ දවස් චුට්ටකට විතරක් කුලඟ ඇත්තට අඩු වෙනවා. එතකොට තමයි හැමෝම ඉතින් බලන් ඉන්නවා මේ කාලය වෙනකන් නැගලා ආයෙ පල්ලෙහාට බහින්න ඕනේ. ඒ අන්තිම කොටස යන්න. එතකොට මම දැනගන්න කැමතියි ඒ වගේම දැන් ඔබතුමිය
දැන් අපි නම් සාමාන්‍යයෙන් කන්දක් නගිනකොට වතුර බෝතලය මොනවා හරි මගට කන්න දෙයක් බිස්කට් පැකට් එකක් වගේ දෙයක් එහෙම දෙයක් නේ අපි අරගෙන යන්නේ. නමුත් එවරස්ට් කන්ද තරණය කරනකොට ක්‍රමානුකූලව සිදුවිය යුතු දෙයක් නිසා ඒ සඳහා මොනවද යොදා ගන්න මෙවර? හරි. උගක් තියෙනවා අපිත් වතුර බෝතල් චොක්ලට් තමයි හුඟක් ආසයි මොකද මේ සීනේ අපේ ශක්තිය අවශ්‍ය නිසා. නමුත් එක තැනකට වඩා උසට ගියාට පස්සේ ඒ තියෙන චොක්ලට් එකත් මේ මිදෙනවා. ඉතින් පොඩි ගලක් කරනවා වගේ තමයි හරි අමාරුයි. ඉතින් අපේ මෙහෙ මේ සාක්කුවක් තියෙනවා මේ ජැකට් එකේ. එතන තමයි තියෙන්නේ ඒක ඇඟ ගාවම කකුව ගාවම. එහෙම කෑමත් පොඩි මේ ස්වීට්ස් වතුර ඒවත් අපි ගෙනියනවා. ඊට අමතරව අපිට අර අත්පැසුම් අනිවාර්යයෙන්ම දාගෙන යන්න ඕනේ. ඇස් වලට කණ්ණාඩි තියෙනවා. ස්කීන් ඒ කියන්නේ ගොගල්ස් කියලා කියනවා. මොකද ඒකත් අපි දැම්මේ නැත්නම් සමහර විට අර අධික සීතලයට ඇස් ටික අන්ධ වෙන්නත් පුළුවන්. ඒක ගැලෙවුවොත් ඉතින් හුඟක් ප්‍රවේශමත් වෙන්න ඕනේ. අනිත් එක තමයි අපි දැන් තුන්වෙනි කැම්ප් එකට එහාට ගියාට පස්සේ ඔක්සිජන් ප්‍රමාණය අඩු නිසා අපිට මෙහෙම උස්ම ගන්න බෑ. ඒ කියන්නේ සාමාන්‍ය මෙහෙම දැන් ලංකාවේ ඕන තැනකින් උස්ම ගන්න පුළුවන්. අපි හිතන්නේවත් නැහැ. මේ හැමෝම උස්ම ගන්නොත් අපි උස්ම ගන්න. උත්සාහකම වෙන ක්‍රියාවක්. සරුත් උස්ම ගන්න. කිසි වෙනසක් නැහැ. නමුත් එවරස්ට් කන්දේ මේ කැම්ප් තුනට වඩා ගියාට පස්සේ අපිට මෙහෙම උස්ම ගන්න ඇත්තට බෑ. මොකද ඔක්සිජන් ප්‍රමාණය චූට්ටයි තියෙන්නේ. 30යි තියෙන්නේ. ඉතින් ඒ නිසා ඒ කියන්නේ ලංකාවේ තියෙන ප්‍රමාණය වල 3න් 1යි තියෙන්නේ. ඒ නිසා ඉතින් අපි ඔක්සිජන් සිලින්ඩරයක්වත් අපේ බෑක්පැක් එකේ බෑග් එකේ දාගෙන යන්න ඕනේ. මේ සිලින්ඩරේ වටේ තමයි මූණට දාගෙන ඉතින් ඒකට පුරුදු වෙන්න ඕනේ. ලේසි නෑ නිකන් මේ අර රෝහලේ ඉන්නවා වගේ ICU එකේ ඉන්නවා වගේ තමයි මේ මුඛ දාගෙන මේ අමාරුයි ඉතින් ඒකට එක්ක උස්ම ගන්න. නමුත් අපිට පුරුදු නැති නිසා නමුත් ඒකට පුරුදු වෙන්නත් අවශ්‍ය වුණා අපිට. ඒ වගේම මම දැකලා තියෙනවා දැන් ඔබතුමී එවරස්ට් කන්ද තරණය කළ අවස්ථාවේ ඇඟ ලාගෙන සිටින විශේෂ කබායක් තියෙනවා නේද? ඒ පිළිබඳවත් අපේ දරුවන්ට කියමු අපි මෙතන. ඒ කබාය ඇත්තට මේ ඒකත් අත්‍යවශ්‍ය කබායක්. මොකද ඒක ඇතුලේ තියෙන පිහාටු. මොකද ඒකෙන් අපිට මේ අර ඍණ 60ක් සෙල්සියස් අංශ ඍණ 60ක් වගේ දැනකට යන්න පුළුවන් නම් අපේ ශරීරය තියෙන මේ උෂ්ණත්වය අපි රැක ගන්න ඕනේ. නැත්තම් හරි භයානක දෙයක් වෙන්නත් පුළුවන්. ඔව්. ජීවිතේ නැති වෙන්නත් පුළුවන්. ඉතින් ඒ කබාය අපි නිකන් ෆුල් සූට් එකක් තමයි තියෙන්නේ. ඔළුවල ගුඩයක් දාගෙන. ඒක නැතුවත් අනික මේ සපත්තුත් තියෙන අපේ බූට්ස් දෙක. ඒ එක බූට් එකක් දාන්න පැය භාගයක් යනවා. මොකද ඒ බූට් එක ඇතුලේ එක බූට් එකක් උනාට තුනක් තියෙනවා. 3-in-1 බූට් එකක්. දැන් අපේ දරුවෝ නම් ස්කූල් ලයින් එක ගාවම සමහරවිට සපත්තු දෙක දාගෙන පාසල් යන අවස්ථා තියෙනවා. ඔන්න එතුමිය කියනවා මේ එක සපත්තුවක් පළදෙන්න පැය භාගයක් විතර කාලෙ. ඉතින් අපි උදේ පාන්දර සාමාන්‍යයෙන් අර බේස් කැම්ප් එකෙන් ඕන කැම්ප් එකට යනවා නම් අපිට කියලා තියෙන්නේ අපේ ගයිඩ්ලා අපි සාමාන්‍යයෙන් දෙකට තමයි පිටත් වෙන්නේ. ඉතින් අපි 12ට නැගිටලා ලෑස්ති වෙලා එකට තමයි සපත්තු දාන්න පටන් ගන්න. ඒකත් ඉතින් පැය භාගයක් උඩ දානවා ඇඩ්ජස්ට් කරනවා. මේ ලේසි නෑ. ඒ කියන්නේ මේ ඒක අනිත් එක තමයි ඒක බරක් තියෙනවා. මම ඇත්තට මේ මැනලා නැහැ. එච්චර මේ සහැල්ලුත් නැහැ. ඉතින් ඒ කබායන් ඒ සපත්තු ඇත්තට හුඟක් අවශ්‍යයි. මොකද මම මුලින්ම කිව්වා වගේ මේ කන්ද නගිනකොට හුඟක් භයානක දේවල් තියෙනවා. නමුත් හරි ආකාරයෙන් කරන්න අවශ්‍යයි. ඒ නිසා තමයි ඒක අවශ්‍යයි. මොකද ඒ සපත්තු නිසා මොකද අර අධික සීතලයට මම කිව්වේ නහර ටික මැරෙන්න පුළුවන්. ඉතින් ඒ જાතියේ ග්ලව්ස් නැත්තම් සපත්තු දැම්මම මේ ප්‍රශ්නේ වෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා තමයි මේ වගේ ඇඳුමක් අවශ්‍යම වෙන්නේ. ඔව්. ඊට අමතරව තියෙනවා මේ අපි මේක රොක් ක්ලයිම්බින් කියන ක්‍රීඩාවෙත් හුඟක් අය පාවිච්චි කරනවා මේ ක්ලයිම්බින් හානස් එකක් කියලා. ඒක නිකන් මේ කඹයක් වගේ දෙයක් තමයි අපේ මේ වේස්ට් එකේ වටේ දාන්නේ. ඊන වටා පරිදෙන දෙයක් තමයි. ඒකෙන් තියෙන්නේ අපේ ඒකේ මේ සේෆ්ටි කඹයක්. ඒ කියන්නේ ආරක්ෂාව නිසා කඹයක් තියෙනවා අපේ ඇඟට ගැට ගන්න තියෙනවා ඒක. ඒ කියන්නේ අතෑරුණොත් අපි පහලට නොවැටෙන්නේ ආරක්ෂා සහිතව. මොකද කන්දේ නගිනකොට සමහර විට මේ ඊට පස්සේ දිත්තිය වගේ නගිනවා වගේ තමයි අයිස් කඳු සිරස් අතරම නගින්න තියෙනවා. ඔව් සමහර තැන් මෙහෙමත් නගිනවා. ඉතින් සමහර තැන් බෑවුම හරිම මේ අනික පොඩි පඩි පාරවල් තියෙන්නේ බෑවුම හරිම මේ ස්ටීප් බෑවුමක් තියෙනවා. ඒ නිසා මේ ඉතින් මේ කඹේ නිසා තමයි අපේ ආරක්ෂාව වැඩි වෙනවා. ඒක නිසා. ඊළඟට මම දැකලා තියෙනවා ඔය සමහර ස්ථානවල මේ ඉනිමන් වගේ භාවිත කරලා බොහොම අවදානම් පහළ ස්ථාන වගේ තැන්වල ගමන් කරනවා. ඒ ගැන පොඩ්ඩක් අපි දරුවන්ට මේ මොකද ඒ අත්දැකීම අපිට සමීප කරන්න වෙන ක්‍රමයක් නැහැ. අපි ඒ ගැන පොඩ්ඩක් එතනත් ඇත්තට මේ දැන් බේස් කැම්ප් එක පහුණාට පස්සේ තියෙනවා කුඹු අයිස් වැටිය කියලා කොටසක්. ඒකත් හරිම ලස්සනයි. හරි. ඒ වගේම මම කැමතියි ඔබතුමියගෙන් දැන් මේ සඳහා
එවරස්ට් කන්ද තරණය කරනවා කියන්නේ ලේසි පහසු කාර්යයක් නෙමෙයි. ඉතින් මම කැමතියි දැනගන්න ඔබතුමීගෙන් මේ සඳහා ශාරීරික යෝග්‍යතාවය සකසා ගැනීමේ ක්‍රමවේද මොන විදිහද කියලා. ඒ වගේම ඒ මොහොතේදී දැන් කවුරු හරි කෙනෙක් කඳු මුදුනට යනකොට අපේ මේ සාමාන්‍ය ආහාර පාන නෙවෙයි අපි ගන්න ආහාර පාන මම හිතන්නේ එතෙන්ට ගැලපෙන්නේ නැහැ මම දන්න විදිහට. එතකොට ඒ පිළිබඳව ඔබතුමීගෙන් මතකය ආවර්ජනය කරගන්න. ඇත්තට දැන් කෑම නම් ඇත්තට ගත්තොත් අපි කන කෑමත් අපි කෑම එතන මොකද දැන් සාමාන්‍ය කෑමත් අපි කෑවා මොකද මේ හුඟක් පිෂ්ඨය සහ ප්‍රෝටීන් රහිත කෑම තමයි අපිට දෙන්නේ. දැන් හිතපු බේස් කැම්ප් එකේ නම් මේ බතුයි පරිප්පුයි කොළ ಜಾති තිබුණා සමහර දවස්වලට. නමුත් හුඟක්ම අපි කෑවේ අල ಜಾති. මොකද මේ ඇත්තට ඒ ඉවරස් ප්‍රාන්තයේ යක් කියලා සතෙක් ඉන්නවා. ඒ කියන්නේ ලොකු යක් ගාවයා. ඔව් ගාවයා කියන්නේ. රයිට් හරි. ඔව් බුල් හරකෙක් වගේ තමයි. ඒගොල්ලන් තමයි ඇත්තට අපේ බෑග් ටිකත් ලොකු බෑග් ටිකත් මොකද අපිට සමහර විට බෑක්පැක් එකක් තියෙනවා අපි ඇවිල්ලා යනකොට. නමුත් අපේ ඇඳුම් ටික ලොකු බෑග් දෙකකට තමයි යන්නේ. ඉතින් ඒගොල්ලන් හරහා තමයි ඒ යක් හරහා තමයි මේ බේස් කැම්ප් එකට ඒවත් ගියේ. යක් ඒ ගවයන්ුත් ඒගොල්ලන්ුත් ඇත්තට අල ಜಾති තමයි කන්නේ. ඉතින් ඒගොල්ලන් කෑමයි කොල කන්නේ ඔව් ඉතින් ඒගොල්ලන් අල කෑවා අපිටත් ඉතින් අල කන්න තමයි තිබුණේ හුඟක්ම. නමුත් මේ කුකුල් මස් ಜಾති තිබුණා ඇත්තට සමහර දවස්වල. නමුත් ඉහළට යනකොට පුංචි කැම්ප් එකකට අපි ගියාට පස්සේ ඒ කියන්නේ මේ පළවෙනි කඳවුරු හුඟක් පුංචි කැම්ප් එකක් තියෙන එතන. එතන ගියාට පස්සේ නම් ඇත්තට කෑම තිබුණේ මේ පොඩි පැකට් එකක අපි මේක ඉතින් අයිස් එක දිය කළ සාස් පානයක ඒ පැකට් එක දාලා ඒ පැකට් එක ඇතුලේ තියෙන දේවල් තමයි කන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒ කියන්නේ බතුයි මොකක් හරි ෆ්‍රයිඩ් රයිස් කියලා කියයි නැත්නම් පාස්තා జాතියක් තියෙයි. නමුත් අපිට කිසි රසක් නැහැ. මොකද අපිට පුරුදු කෑම කියන්නේ මිරිස්සුයි අපේ තියෙන ඉතින් 3-5 ගුරු මොහොත තිබුණේ සමහර විට ලුණු තුනක් අඩුවෙන් තිබුණේ. නමුත් ඉතින් ඒ දෙන කෑමත් කන්නත් අවශ්‍යයි. මොකද දවසින් දවස අපිට තිබුණ අභියෝගය තමයි ඒ පැයක් ගාණක් ඇවිදින්නත් අවශ්‍යයි. සමහර දවස් පැය 10ක් ඇවිදිනවා. සමහර දවස් පැය 6ක් ඇවිදිනවා. ඒ කාල සීමාව අතර තමයි අපි යන්නත් අවශ්‍ය වෙන්නේ. දැන් ඒ වගේම මේ කාර්යයට සම්බන්ධ වුණා ඔබේ තව හොඳ මිතුරෙක්. අපි තුමනුත් මේ අවස්ථාවේ මතක් කරන්න. ඔව් අනිවාර්යයෙන්ම. දැන් ඇත්තට ඒකත් මට මතකයි මුලින්ම මම මේක හිතාගත්තම මේ ගමන ඇත්තට තනියෙන් යන්න පුළුවන් ගමනක් නෙමෙයි. ඒ කියන්නේ ඒ නිසා මට මතකයි මම යොහාන්වත් මගේ මිතුරාව මේ අපේ තවත් යාළුවෙක් තමයි මුල ගසලා දුන්නේ. ඒ වෙලාවේ මම හිතනවා ඇත්තට මේක කණ්ඩායමක් වශයෙන් කරන එක තමයි ලොකුම දේ. හුඟක්ම අපිට දෙන්නම අවශ්‍ය වෙන්නේ. ඉතින් මට දැනගන්න ලැබුණා මම දවසක් කිව්වා මේ අපි දෙන්නම තවත් කණ්ඩායමක් 2012 දී නගින්න පටන් ගත්තා. ඒකත් නේපාලයේ තිබුණේ තවත් මේ ඉවරසර මොකක්ද තවත් සුචකන්ද මීටර් 6000ක උසයි. ඒක නගිනකොට මම හිතුවා අපිට ඉවරස් කන්න ඇත්තට පේනවා. මම ඒ වෙලාවේ කිව්වා යවන්න ඇත්තට යවන්න දවසක් මම දන්නේ කවුරුද කියලා මේ කන්ද නගින්න මම ඇත්තට කැමතියි. අපි දෙන්නම try එකක් දෙමුද කියලා මම ඉතින් ඇහුවා. මගේ වාසනාවට එයා ඇත්තට කිව්වා හා අපි try එකක් දෙමු කියලා. ඉතින් ඒකට පස්සේ අපි අවුරුදු එතනින් තමයි අපේ සූදානම එකට කණ්ඩායමක් හැටියට අපේ සූදානමක් පටන් ගත්තේ. මොකද දැන් අනිත් එක තමයි ඉවරස් කන්දක් නගිනකොට අර උඩට ගිහිල්ලා ආයි පල්ලෙහාට එනකොටත් එපා වෙනවා. මොකද ඒ පාරම ආයි යන්න ඕන නම් ඒක හිතා ගන්න පුළුවන්. ඒ මානසිකත්වය හිතා ගන්න පුළුවන්. මොකද දැන් අපි සාමාන්‍යයෙන් කන්දක් නැගලා අපි බහිනකොට අපිට තියෙන මේ අර ඒ මහන්සිය ඒ අනුව නැවත බහින්නෙත් ආපහු බිමටම නෙමෙයිනේ. නැවත ආපහු යන ආරමුණෙන්නේ. ඒක තමයි. ඒ ඔබතුමීගේ මානසිකත්වය හිතා ගන්න පුළුවන්. හැබැයි ඉතින් මේ මෙතනදී අර ඒ ගමන් සගේක මුණ ගැහිීමත් ලොකු භාග්යක් නේද? ඔව් අනිවාර්යයෙන්. මොකද ඒ නිසා තමයි මම හැමෝටම කියන්නේ අපි දෙන්නම ඇත්තට වැටලා ඉන්න වෙලාවේ දැන් මම වැටලා ඉන්න වෙලාවේදී යොහාන් තමයි මාව ධෛර්යමත් සහ ශක්තිමත් කරේ. යොහාන් වැටලා ඉන්න දවසක මම එයාව ශක්තිමත් සහ ධෛර්යමත් කරා. මොකද අපි දෙන්නම එකිනෙකාට මතක් කරා අපි මේක කරන්නේ ඇයි ආවේ? ඇයි මේ කඳ නගින්න අපි ආවේ? අපිට දැන් හැරිලා යන්න නම් හිතුවා මේ හිතන්නේ නැහැ. අර කොහොමද මේක කරන්නේ? එච්චර අමාරුයි මේක අපිට කරන්න පුළුවන් වේද? කොහොම හිතනකොට අපි දෙන්නම ඉතින් එකිනෙකාව ශක්තිමත් කළා. ඒ නිසා තමයි මම හිතන්නේ අර කණ්ඩායමක් වශයෙන් යන එක අපිට තිබුණ ලොකුම මේ ධනාත්මක පැත්තෙන් බලනවා නම් ඒක තමයි ලොකු භාගයක් තමයි. එතකොට මම දැනගන්න කැමතියි හදිස්සිය දැන් මේ ගමනකදී අපි හිතමු අපිත් සමග එවරස්ට් කන්ද තරණය කරන්න යන අපේ තව ගමන් සගේ යම්කිසි රෝගාබාධයකට ලක් වුණා.
මේ වගේ අවස්ථාවක මොකක්ද සාමාන්‍යයෙන් ආරක්ෂාකාරී පියවරක් විදිහට අනුගමනය කරන්නේ? ඔව් ඉතින් ඒක දැන් යන්නත් කලින් අපි මෙඩිකල් ටෙස්ට් වාගයක් කරලා තමයි යන්න ඕනේ. අර අපි යන සමාගම ඒ ඔක්කොම චෙක් කරලා තමයි අපිව ගන්න. ඉතින් ඒ කිසිවක් මොකුත් රෝග ලක්ෂණ මොකුත් නැත්නම් තමයි අපිට පාස් එක දෙන්නේ එන්න පුළුවන් කියලා. ඒත් දැන් බේස් කැම්ප් එකේ ඇත්තට මේ පොඩි ක්ලිනික් එකක් තියෙනවා එතන. ඉතින් පොඩි දේවල් වලට මේ හෙම්බිරිස්සාව වුණ මොකක් හරි හැදුනොත් එතනට යන්න පුළුවන්. නමුත් ඒකට වඩා බරපතල දෙයක් වෙනවා නම් ඇත්තට කත්මණ්ඩු නගරයට හෙලිකොප්ටරයක් හරහා තමයි යන්න වෙන්නේ. මොකද ආයි සති දෙකක් ඇවිදින්න බෑනේ ඊපස්සේ. අර එතන මේ ඉන්න සති දෙකක්. මොකද එතන පාරක් නැහැ. බේස් කැම්ප් එකට යන්න අඩි පාරක් විතරයි තියෙන්නේ. ඉතින් වාහන යන්න බෑ. ඉතින් තමන්ට අසනීපයක් හැදුනොත් හෙලිකොප්ටරේ අපේ යාළුවෝ අපි අනිත් කණ්ඩායමේ අනිත් රටවල් වලින් හිටපු කට්ටිය හිටියා. සමහර කට්ටියට ඉතින් බඩේ අමාරුව තිබුණා. එක්කෙනෙක්ගේ තවත් එක්කෙනෙක්ගේ මේ ඇස් වලින් අර ප්‍රෙෂර් එක අඩු නිසා එයාගේ විෂන් එක බ්ලර් වෙනවා. පෙනීමේ දුර්වලතාවයක්. බොඳ වී පෙනීමක්. දුර්වලතාවයක් ඒ නිසා එයා මොකක් වන්දු ඉතින් එයාව ඉක්මනට යවුවා. සමහර කට්ටිය මේ එක්කෙනෙක් අර ක්‍රිවිසර්ස් බලකට වැටලා අත කඩාගත්තා. ඉතින් මේ වගේ දේවල් වෙනවා. දැන් අපි අර දකින්නේ බොහෝ විට මේකේ සුන්දර පැත්තනේ. ඒතකොට ආදරණීය දරුවන්ට දැන් පැහැදිලි වෙනවා මේකේ අපි නොදකින අපහසුතා යම් නේද ඍණාත්මක සාධකයක් තියෙනවා මේකේ නොපෙනෙන පැත්තේ. ඒ වගේම මම දැනගන්න කැමතියි දැන් මේ කොපමණ කාලයක් සාමාන්‍යයෙන් දැන් ඔබ අවසාන කැම්ප් එකේ ඉඳන් එවරස්ට් කඳුමුදුනට යාමට ගත වෙනවද කියලා වගේ කාලයක්? ඒකට ඇත්තට ගත වෙන්නේ සාමාන්‍යයෙන් පැය 9ක් හෝ කාලයක් වගේ තමයි. උඩට විතරක් යන්න. දැන් කැම්ප් 4 එකේ ඒක තමයි අවසාන ලෝකෙදී උසම කැම්ප් එක තමයි කැම්ප් 4 එක. කැම්ප් 4 කියලා කියන්නේ. එතන ඇත්තට කියන්නේ මරණීය කලාපය කියලා. මොකද ඔක්සිජන් ප්‍රමාණය හුඟක් අඩුයි. අපි වැඩි වෙලාවක් එතන ඇත්තට අපි රැයක් ඉන්නේ නැහැ. අනිත් කැම්ප් වලට ගියාට පස්සේ මම කිව්වේ රැයක් ඉඳලා ඊළඟ දවසේ නැගිටලා තමයි පල්ලෙහාට ගන්නේ. නමුත් ඉතින් මේ තුන් පාරක් එහෙම කරාට පස්සේ තමයි අන්තිමට අර දවස් 6ක් තිබුණේ අවස්ථාවක්. ඔව් ඒ අර කාලෙකදී හොඳ වෙන දවස් ඒ කාලේ තමයි අපි නැවතත් බේස් කැම්ප් එකේ පටන් ගන්න කැම්ප් 1 2 3 රැයක් ඉඳගෙන තමයි. ෆෝල්ඩර් ගියාට පස්සේ පැය 9ක් තමයි යන්නේ කන්දේ මුදලට යන්න. ඊට පස්සේ මුදලට ගියාට පස්සේ ආපහු පැය 14ක්ම ගියා. මොකද අපි පැය මේ දෙවනි කැම්ප් එක පල්ලෙහාම බහින්න ඕනේ. වෙනකම්ම බහින්න ඕනේ. කැම්ප් 4 එකට අපිට රැයක් ඉන්න දෙන්නේ නැහැ. අර මරණීය කලාපය නිසා ඒක හුඟක් දුක භයානක මේතාවයක් තියෙනවා. ඒකට හේතු වෙන්නේ ඔක්සිජන් ප්‍රතිශතය අවම වීම නේ. ඒවා අවම වීම අපේ ශරීරයේ ඒක හොඳ නැහැ. එතකොට දැන් අපි ඊළඟට අපිට අවශ්‍යම තැනට යමු. ඔබතුමියත් එක්ක දැන් අපි හිතෙන් අපි මේ යනවා එවරස්ට් ගන්නට. එතකොට මම දැනගන්න කැමති මේ ගමන එදා දවසේ උදෑසන අපි සමරෝපණය කරොත් දැන් මේ අද දවසේ නම් අපි එවරස්ට් කන්ද තරණය කරන්නේ. එදා දවසේ උදෑසන ඉඳන් අපි ඒ සජීවී අත්දැකීම අපේ දරුවන් සමීප කරමු. හරි. උදෑසනද දන්නේ නැහැ සමහර. දැන් ඒක තමයි රැය තමයි දැන් 20 වෙනිදා රැයට කියමුකෝ අපි මේ මාසේ 2016 දී 20 වෙනිදා තමයි දවල් 12ට වගේ තමයි ඒ හතරවෙනි කැම්ප් එකට අපි පිවිසුනේ. ඊට පස්සේ අපිට ඉතින් මේ වෙලාවේ මේ කෝපියක් හරි තීතේ එකක් අපිට ලබා දුන්න අපේ ෂෙෆ් ගයිඩ්ලා ෂෙෆ්වරු ගාක් මහන්සි. ඊට පස්සේ අපිට කිව්වා හවස 8 වෙනකොට තමයි ඒ අන්තිම ගමන ඇත්තට ආරම්භ කරන්නේ. රැයට තමයි නගින්නේ. රාත්‍රී කාලේ තමයි නගින්නේ. මොකද අයිස් ටික මිදලා තියෙනවා වැඩි ඒ කාලේ. අනික උදේට අර දවල් වරුවේ සාමාන්‍ය හුඟක් උනාට තියෙනවා. ඉතින් ඒකට කලින් තමයි ඉතින් රැය තමයි පටන් ගන්නේ. සිරිපාදේ යනවා වගේ තමයි. දැන් ඒකට මට ඇති වෙන ප්‍රශ්නයක් තමයි ඔබතුමිය දැන් ඒතකොට මඩ කොහොමද අපි බලාගන්නේ? මේ සඳහා පොඩි ආකාරයකට අපේ දරුවන්ට ඇති වෙනවනේ ගැටලුව. ඒතකොට දැන් අපි ගමන් කරන මාර්ගය කොහොම රළු කම්කටොළු සහිත එකක් නේ. කොහොමද ගමන් මඟ? ඔව් ගමන් මඟ දැන් අපි ලංකාවේ ඕනම තැනක් ගියොත් ඉතින් ලයිට් තියෙනවා. මෙතන නම් අපේ ලයිට් එක තියෙන ඇත්තට අපේ ඔළුවේ හෙඩ් ටෝච් එකක් කියලා තියෙනවා. ඔළුවට මෙහෙම රබර් පටියක් එක්ක තියෙනවා පොඩි ටෝච් එකක්. ඒක ඉතින් ඔළුවේ දාගෙන යනකොට ලේසි අත් දෙක තියෙනවා ඕන දෙයක් අල්ල ගන්න අවශ්‍ය නම්. ඉතින් ඒක ඇත්තට තමන්ගේ කකුල් දෙක ඉදිරියේ තියෙන කොටස තමයි පේන්නේ. වටේ පිට මුකුත් පේන්නේ නැහැ. ඉතින් ඒ පොඩි අඩිපාරක් තියෙනවා. ඒ පාර දිගේම යන්න ඕනේ. අපේ ගමන කියන්නේ අපේ ගයිඩ් ඉස්සරහින් යන්නේ. අඩිපාර විතර ඉස්සරහින්. ඉතින් ඒ අඩිය තුලින් තමයි අපි යන්නේ. ඉතින් මේ ටෝච් එක මගෙන් තමයි අපි උඩ දාගෙන යන්නේ.
දැන් ඒකට එදා දවසේ රාත්‍රී කාලේ ඔබතුමිය ගමන් ආරම්භ කරපු තැනින් තමයි මම ඇත්තටම පැනලා කතාවට බාධා කරේ. අපි එතනින් පටන් ගමු. ඔව් ඉතින් එදා රැට ඇත්තට මේ මම එකක් තවත් එකක් කියන්න ඕනේ මේ අපි දැන් යෝහානු මමයි මේ එක කැම්ප් එකකින් තව කැම්ප් එකකට යනකොට අපි දෙන්නම ඇත්තට එකට නෙමෙයි ගියේ. මොකද යෝහාන්ගේ උසක් තියෙනවා මට වඩා උසයි. එයාගේ තාලේ මගේ තාලේ වෙනස්. ඒක සාමාන්‍ය ඕනෙ එක්කෙනෙක් වෙනවා. දැන් අපි හිතමු කාණ්ඩායමක් හැටියට පස්සෙනෙක් යනවා නම් පස්සෙනාගේම තාලේ ඇවිදින තාලේ වෙනස් වෙනවා. ඒක ඉතින් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද අපි ඒ ගිය ආකාරය අනුව මටත් එක ගයිඩ් කෙනෙක් හිටියා මම එක්ක මට මඟ පෙන්වන්න. යෝහාන්ටත් එක්ක හිටියා තවත් වෙන ගයිඩ් කෙනෙක්. එයාට මඟ පෙන්වන්න. ඉතින් දැන් අනිත් එක තමයි මට කියන්න අමුතුනා එක දෙයක් තමයි කැම්ප් එකට යනකොට කාල සීමාවක් වෙනවා. ඒක හුඟක් වැදගත්. මොකද මේ කාල සීමාව හරියාකාරයට මේ අපි ඒ ඇවිදින ප්‍රමාණය කාල සීමාව අනුව කරේ නැත්නම් අපිට තව එක chance එකක් දෙනවා. ඒ දෙවෙනි chance එකත් ඉතින් fail වුණොත් අපිට ගමන අතරින් අවසාන වෙනවා තමයි. ඒ කැම්ප් එක තුලින් නවත්තන්න වෙනවා. ඔව් ඉතින් එහාට ආයේ පල්ලෙහාට බහලා ලංකාවට එන්න තමයි වෙන්නේ. ඉතින් දැන් අන්තිම කොටසේදී මගේ ලොකුම බය තිබුණේ මට වෙලාවට යන්න පුළුවන් වේද කියලා උඩට යන්න පුළුවන් වේද කියලා. මොකද අනිත් ඔක්කොම චක්‍රවලදී මගේ ටයිම් එක හුඟක් ස්ලෝ. මම වෙලාවට ගියා ඒ මම තමයි ටීම් එකේ අන්තිම හැම වෙලේම. අපි දැන් ටීම් එකේ මම යෝහාන් විතරක් නෙමෙයි තවත් රටවල වලින් හිටියා කට්ටියක්. ඉතින් අපේ ටීම් එකේ කී දෙනෙක් විතර හිටියද? හයක් මුලින්ම හයක් හිටියා. ඊට පස්සේ තව ටීම් එකේ ඔව් අපි දැන් 8ක් වගේ සංඛ්‍යාවක් තමයි හිටියේ. ශාපවරුන් හැරෙන්නේ. ඉතින් මම තමයි මේ 6 දෙනා 8 දෙනාගෙම අන්තිමයා තමයි හැම වෙලෙම වෙලාවට ගියා. නමුත් අර මැක්සිමම් ටයිම් උඩරම වෙලාව තමයි මම ගත්තේ. අවම වෙලාව නෙමෙයි. ඉතින් මේ අන්තිම දවසත් හැමෝම කිව්වේ උඩරිම අවම වෙලාව තමයි පැය 9ක්. ඉතින් මගේ ලොකුම බය තමයි බය වුණේ මට පුළුවන් වේද මේ වෙලාවේ අනුව යන්න. ඉතින් අපේ ගයිඩ්ලා අපිට කිව්වේ ඒගොල්ලන් දීපු උපදේශය තමයි හරි ඔයා පැයක් කලින් යන්න. යෝහාන් පැයක් පස්සේ තමයි එන්න ඕනේ. ඉතින් මම රෑ 8ට පිටත් වුණා. යෝහාන් ඊට පස්සේ රෑ 9ට තමයි පිටත් වුණේ. ඉතින් මම යනකොට ඇත්තට මගේ ඒත් බයක් තිබුණා. මට පුළුවන් වේද මේ අන්තිම කොටස ඒ වගේම මම හිතුණා කොච්චර ලස්සනද මොකද මට හිතාගන්න බැරුණා මම ඇත්තට මේ ලෝකේ උස්සම ස්ථානයක ඉන්නේ. දැන් අපි ඉන්න තැන කමින් බලාපොරොත්තු වලට වඩා ඉහළින් අපි ඇවිදලා තියෙනවා. උඩට ජලෙලේ ගෙලිය බැලුවා. අපි ඒ ගාම මතක් කරමු එවරස් කඳපොතුලේ උස ප්‍රමාණය පිළිබඳ අපේ ආදරණීය ධර්මයට. උස ඇත්තට මීටර් ගත්තොත් මීටර් 8848යි. මීටර් 8848යි. ඒ කියන්නේ පිදුරු තලාගල කන්දට වඩා 4 ගුණයකට වඩා උහෙලයි. අඩි ගත්තා නම් 29029යි. දැන් ප්ලේන් එකක් තරණය කරන්නේ ප්ලේන් එකක් ගිහිල්ලා ඇතිනම් ප්ලේන් එකක් සාමාන්‍යයෙන් තරණය කරන්නේ අඩි 31000ක් නැත්නම් 32000ක් වගේ. එවරස් කන්දේ මුදුන තියෙන්නේ අඩි 29000ක් තමයි. ඉතින් ඒ උසට තමයි අපි ඉහළ උසකට ගමන් කරනවා කියලා අපිට තුමියේ කියන කතාවෙන් පැහැදිලි වෙනවා ගුවන් යානයක් ගමන් කරන පරාසයට වඩා බොහොම පොඩි අඩු පරාසයකින් තමයි ඒකට එවරස් යන්නේ කියලා තියෙන්නේ. පයින් යන්නේ එච්චර උසකට. පයින් යන්නේ අන්න ඒක තමයි වැදගත්. ඔව් කකුල දෙක හරහා තමයි යන්නේ. එතකොට මේ ඉතින් අර අන්තිම කොටස ඉතින් මගේ බයක් තිබුණා නමුත් මට තාම මතකයි හුඟක් කරවලයි නමුත් ඇත්තට මේක පෝය දිනයක් 21 වෙනිදා තමයි වෙසක් පෝය දිනයක්. ඒ නිසා ඉතින් හඳ පුර හඳ හරිම ලස්සනයි. එක තැනක මට මතකයි මේ අපි නගිනකොට මොකද රිජ් එකක් කන්දේ රිජ් එක ගන්නවා තමයි අපි ගියේ. එතකොට එක පැත්තක් මම බැලුවම ඇත්තට පුර හඳ මම මුලින්ම තිබුණේ මේ හිතුණා මේක ඉරද කියලා ඉර පායනවා කියලා. නමුත් පස්සේ තමයි මම දැනගත්තේ ඇත්තට ඉර නෙමෙයි මේක මේ. ඒ තරම් සුන්දරව පේනවා. ඔව් ඊට පස්සේ උඩට නැගලා පස්සේ තමයි ඒ අන්තිම කොටස මට මතකයි හොඳටම. හරිම මේ පටුයි හුඟක් ගල් පාරක් තිබුණා. ඉතින් නැගලා පල්ලෙහාට ඇවිල්ලා එහෙනම් යන්න ඕනේ. උඩට ගියාට පස්සේ තමයි තාම චුට්ටක් කරවලයි. මොකද ඉර පායලක් නැහැ. දැන් මේ වෙනකොට පාන්දර උදේ පාන්දර 5ක් තමයි උදේ මම දැන් 4යි නෑ හරියටම 5යි 3 වෙලාවෙදී තමයි මම උඩටම ගියේ. ඉතින් ඒ කියන්නේ රෑ 8ට පටන් ගන්න උඩට යනකොට 5 තමයි වෙලාව. ඔව් මට පාන්දර 5යි වෙලාව 21 වෙනිදා. මට ඇත්තට මුලින්ම හිතා ගන්නවත් බැරි වුණා මේ ඇත්තට මේ එවරස් කන්දේ උඩද මම ඉන්නේ නිකන් සිහිනයක් වගේ. ඇත්තට සිහිනයක් වගේ. සිහිනේ සැබෑවේ. ඔව් සැබෑවේම මේ නමුත් මම වඩා පිළිගන්න බැරි වුණා ඒ වෙලාවේ. මම මුලින්ම කරේ මගේ ෂර්පවරු මගේ ගයිඩ් එයාව ලොකු බඳුනට බදාගෙන බොහොම ස්තුති කියලා කිව්වා. මොකද එයා නැතුව මට මේ ගමන අනිවාර්යයෙන්ම කරන්න බෑ. ඊට පස්සේ මට මතකයි හැමතැනම බැලුවම බලාපොරොත්තු තමයි තියෙන්නේ පල්ලෙහා. මොකද අපි එච්චර උසකට ඇවිල්ලා තියෙන්නේ.
එවරස් කන්දේ හෙවණල්ල මේ නියම ත්‍රිකෝණයක්ම තිබුණා එක පැත්තකට. පහට ඒකට පහ වෙනකොට තමයි ඉර පායනක් පටන් ගත්තා. දැන් අපිට නම් උදෑසන 6ට පමණනේ සාමාන්‍යයෙන් ඉර පායනවා කියන්නේ. එතකොට ලෝකේ උසම කන්දට උදෑසන 5ට පමණ ඉර පායන සිද්ධ වෙනවා. ඒක මොකද ඒ වෙලේ මගේ ගයිඩ් කිව්වා චුට්ටක් මිනිත්තු ගානක් ඉන්න මේ ඉර පායන නම් නැත්තම් කරවල වැඩි. ඉතින් කොහොමද අපි මිනිත්තු 20ක් විතරයි අපිට මේ කන්දේ මුදුන ඉන්න පුළුවන්. මොකද මතක තියාගන්න අපි ඔක්සිජන් සිලින්ඩරයක් හරහා තමයි උස්ම ගන්න. මේ ඔක්සිජන් සිලින්ඩරයක් වතුර බෝතලයක් වගේ තමයි ඒක. වතුර බොන්න තරමට වතුර ඉවර වෙනවා. ඉතින් සිලින්ඩරයක් ඉවර වෙනවා තමයි. ඉතින් ඒක ඉවර වෙන කලින්ම අපි පල්ලේ හරි බහින්නත් ඕනේ. ඉතින් මිනිත්තු 20ක් කියන්නේ සෑහෙන ලොකු ගාණක් ඒ කියන්නේ සාමාන්‍යයෙන් මේ ප්‍රමාණ කාලයක් පමණයි රැඳී සිටිය යුත්තේ කියලා සීමාවක් තියෙනවද? ඒක තීරණය වෙන්නේ මම හිතන්නේ අර ඔක්සිජන් ටැංකියත් එක්කයි තමන් සාමාන්‍ය මම හිතන්නේ කියන්නේ තමන්ගේ ශරීරයත් දුර්වල වෙමින් යනවා මේ දැන් අර මරණීය කලාපෙන් තමයි ඉන්නේ. ඇත්තට මිනිස්යන්ට ඉන්න තැනක් නෙමෙයි මේක. ජීවත් වීම සුදුසු ප්‍රදේශයක් නෙමෙයි අපි සත්ත්වනේ කරන්නේ. නැහැ මේ ප්‍රාන්තයේ ඒගොල්ලන් ඉන්න බෑ ඒකයි. කුමිනාශ කුමියුත් නැහැ. කුරුල්ලොත් නැහැ. ඉතින් ඒ නිසා ඉතින් අපි නැග්ග චුට්ටක් බලලා සාමාන්‍ය මිනිත් 15ක් 20ක් තමයි ඒ ගයිඩ්ලා යන ගයිඩ් තමයි කියන්නේ දැන් අපි යන් කියලා. ඉතින් මමත් බලාගෙන හිටියා යවහන් එනකන් නමුත් අවාසනාවන්තකට ඒක නම් උනේ නැහැ. සමහර විට අපිට කන්ට්‍රෝල් කරන්න බැරි දේවල් වෙනවා. සමහර දේවල් යම් අවස්ථාවල අපිට ස්වභාවිකත්වයේ අපි මේ ජය ගන්න යන අවස්ථාවල යම් බාධාවීන් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට මම දැනගන්න කැමතියි හරි අපූර්ව දෙයක් සිදු වුණා ඊට පස්සේ. අපේ ජාතික ධජය ඔබතුමිය අපිට මහත් ආඩම්බරයක් ගෙන දෙමින් මම ඒ මොහොත කියනකොට ඇත්තටම අපි රූපවාහිනී ප්‍රවෘත්ති නරඹන අවස්ථාවේදී අපිට හරි ලොකු හැඟීමක් දැනෙනවා ඔබතුමියක මේ මොහොතේ ඇත්තටම අපේ දරුවෝ සමහරට ඒ පිළිබඳ සජීවී අත්දැකීම් මතක නැතුව ඇති නේ අපේ ආදරණීය දෙමාපියන්ට මතක ඇති. ශ්‍රී ලාංකික ධජය එවරස්ට් කන්ද මත ලෙල දෙමින් තියෙන ආකාරය අපි දැක්කා. ඒ අවස්ථාවේ ඔබට ඇති වුණ හැඟීම? ඔව් ඇත්තට මේ මට ඇත්තටම හිතනම හිතා ගන්න බැරි හැඟීමක් තමයි ඒක වචන වලට දාන්න හරි අමාරුයි. ඒ කියන්නේ මේ මට මතකයි හොඳට මේ මතකයන් තියෙනවා හොඳටම ඒ කියන්නේ දජ එළියට අරගෙන මට බයක් හිතුණා ඒක හුලදරක් දාගෙන යයි කියලා එච්චරට සැලකුණාවක් තිබුණා. ඒකයි ඉතින් මම එක පැත්තකින් ඇල්ලුවාම මම ෆුල් අල්ලන්න බෑ හුලද නිසා. නමුත් ඉතින් මගේ ෂර්ප් ගයිඩ් තමයි ඒ පින්තූරේ ගත්තේ මට. ඇත්තට ආඩම්බරයක් ඒ වෙලාවේ හිතුණා. නමුත් ඒ මොහොතේදීම ඇත්තටම මගේ හිතාගෙන හිටියේ හරි බහින්නත් ඕනේ මේ ගමනේ ඒ ගමනේ. ඒ ලාංකිකයට හැටියට මම දැනගෙන හිටියා අපි අපේ ලංකාවෙන් තවත් කාර්යයක් අවස්ථාවක් තාම ඒ වෙනකම් ලැබෙලා තිබුණේ නැහැ. ඉතින් ඒ නිසා මම ලාංකිකයෙක් නිසා ශ්‍රී ලංකාවේ නිසා ඒ දඩේකින් අල්ලන මට ලොකු ආඩම්බරයක් මම ඊළඟට ඔබතුමීගෙන් දැනගන්න කැමතියි දැන් අපේ ආදරණීය දුවල් පුතා රාශියක් තුළ දැන් හැඟීමක් ඇතිලා ඇති කවදා හරි දවසක මම එවරස්ට් කන්ද තරණය කරනවා කියලා. මම දැනගන්න කැමතියි කාට හරි එහෙම දරුවෙක්ට සිහිනයක් ඇති වුණොත් මේ වර්තමානයේ වෙළඳපොළ ක්‍රමය තුල අපිට හැමදේම ආර්ථික විදිහට මයින්න සිද්ධ වෙනවානේ. එතකොට මම දැනගන්න කැමතියි ඔබතුමීට සාමාන්‍යයෙන් මේ ඇඳුම් ආම්පන්න මේ සියල්ල සඳහා සහ මේ සමස්ත ගමන යාම සඳහා කොපමණ වියදමක් දල වශයෙන් සිද්ධ වෙනවද අවශ්‍ය වෙනවද කියන කාරණේ? ලොකු වියදමක් ඇත්තට යනවා සෑහෙන ලොකු වියදමක්. ඒකට ඇත්තට අපිට ස්පොන්සර්ෂිප් අරමුදල් තමයි ලැබුණේ. නැත්නම් ඇත්තට යන්න බෑ මේ පුද්ගලික සමාගම් වලින්. ඇත්තට කියනවා නම් මුදල නම් කාර් එකක් ගන්න තරමට මුදලක් තමයි මේ මුදලක් වශයෙන් ඔබතුමීට මුදලක් වශයෙන් අතන නිකන් දල වශයෙන් හරි අපිට රුපියල් මිලියන 9ක් තමයි ගියේ එක්කෙනෙකුට ඔය ගමනට. දැන් මේ මුදලත් එක්ක මම ගත්තම ඒකෙන් ඒ ප්‍රමාණයෙන් කීයද මම හිතන්නේ මේ ලක්ෂ 90ක් ඔව් ලක්ෂ 90ක ඔව් ඒකෙන්ම ලක්ෂ මම හිතන්නේ ඒ කොටසෙන් 50%කට වඩා පොමණක් ගියේ අර සමාගමටයි නේපාල රජයට. මොකද දැන් අපේ හොටන් තැන්නේ පාර්කිකට යනකොට ටිකට් එකක් ගන්නවා වගේ තමයි නේපාලයේ එවරස්ට් කන්ද ලගිනවා නම් ලොකු වේදමක් යනවා. ඒ කියන්නේ ඒගොල්ලන් අර පර්මිට් එකක් ගන්නවා. ඉතින් ඒක තමයි ලොකු වියදම ගියේ කියන්නේ ඩොලර් වලින් මට 11000ක පර්මිට් එක. ඉතින් තවත් ඩොලර් 30000ක් යනවා ඒ කම්පනි සමාගමට. දැන් මේක ඇත්තට අඩු ගාණක් කරන්න ඉන්න සමාගමක් තියෙනවා. ඒ කියන්නේ කියයි හුඟක් අඩු ලාභයට අපි මොවාව ගෙනියන්න. නමුත් මගේ උපදේශය තමයි
එහෙම යන හුඟක් කට්ටිය ඇත්තට ආපහු එන්නේ නැහැ. හුඟක් මැරෙන කට්ටිය මේ කන්ද නැගලා මැරෙන්නේ අර අඩු ගානකට ගියාම ඒ සමාගමකට ඇත්තට අත්දැකීම නැහැ. ඒගොල්ලන්ගේ පිට වැඩ කරන ගයිඩ්ලට අත්දැකීමක් නැහැ. ඒගොල්ලන්ත් බයයි. අසනීප වෙනවා, ලෙඩ වෙනවා, මේක හුඟක් භයානක දෙයක්. ඉතින් අපේ ජීවිතය වටිනවා නම් ඒක කරනවා නම් හරියාකාරයෙන් කරන්න ඕනේ. මම කියන්නත් තමයි මගේ ඒ කියන්නේ හුඟක් වරප්‍රසාද මනක් තිබුණා. මගේ වාසනාවට යොහාන් තරහා එයාගේ තියෙන කනෙක්ෂන් උනේ මේ ප්‍රයිවට් සෙක්ටර් පුද්ගලික සමාගම තරහා ඒගොල්ලන්ගේ ආධාර නිසා තමයි මේ ගමන කරන්න පුළුවන්. නැත්තම් කිසි ආකාරයක මගේ සල්ලි දාලා මේක කරන්න බෑ. හුඟක් සමහර කට්ටිය ඇහුවා මේ වාහන ඔය ගාන අරගෙන ගයක් ගන්න පුළුවන්. ඉතින් කාර් එකක් ගන්න පුළුවන්. මම ඒ කාලේ මට කාර් එකක් ඇත්තට තිබුණේ නැහැ. මම කාර් එකක් ගත්තේ ආවට පස්සේ තමයි. නමුත් මට ඇත්තට මේ අත්දැකීම කොහොම හරි අවශ්‍ය වුණ දෙයක් තමයි අර ඒක පුංචි කාලේ තිබුණ ආසාව. තමන්ගේ ආසාව තමන්ගේ සිහිනය සැබෑ කර ගැනීම නේද? නමුත් මම දන්නවා මට මේ ආධාර ලැබුණ ආධාර නැතුව මේක කරන්න බෑ අනිවාර්යයෙන්. අපෝ ඉතින් මම ඒ ගැන දරුවෙක් කතා කළේ. ඒ කියන්නේ අපි හොඳින් ඉගෙනගෙන හොඳ රැකියාවක් කරමින් තමයි අපිට මේ ස්ථානෙට යන්න අපි සිහින මවන්න ඕනේ කියන කාරණේ දරුවන්ට අවධාරණය කරන්න. මොකද ඒ සඳහා විශාල වියදමක් අපිට කරන්න අවශ්‍ය වෙනවා. ඒ සඳහා අපිට විශාල ආර්ථික ශක්තියක් ආදරණීය දුව පුතේ අවශ්‍යයි. ඒ කියන්නේ අපි හොඳින් ඉගෙනගෙන හොඳ රැකියාවක නිරත වුණොත් තමයි අපිට අපේ ඊළඟ එවරස්ට් කන්ද තරණය කිරීමේ සිහිනය සැබෑ කරගන්න පුළුවන් කියන කාරණා නේද? එතුමිය පැහැදිලි කළා. ඉතින් මම ඊළඟට දැනගන්න කැමතියි. ඔබතුමිය මේ වෙනකොට තවත් අපේ එවරස්ට් කන්ද තරණය කරන වීරවරුන් වීරවරියන් නිර්මාණය කරන්න ඔබතුමිය අනිවාර්යෙන් කටයුතු කරනවා කියලා මම දන්නවා. නමුත් ඒක අපි අපේ දරුවන්ට කියමු. කොයි විදිහටද ඔබතුමියගේ මේ ලැබපු අත්දැකීම් ඒ වගේම ඔබතුමිය පසුපස එන තව අපේ ආදරණීය දරු පරම්පරාව මෙහෙවන්නේ දවසක එවරස්ට් කන්ද තරණය කිරීම සඳහා. ඔව් ඇත්තට දැන් එවරස්ට් කන්ද අපි හැමෝටම වෙනස් එවරස්ට් කන්ද තියෙනවා. ඒ කියන්නේ වෙනස් ආසාවන් තියෙනවා. අර විනෝදාංශන අපි කරන හොබීස් ටික. දැන් එවරස්ට් කන්දම නගින්න කැමැත්තක් තියෙනවා නම් මම නම් කියන්නේ මුලින්ම අපේ ලංකාවේ තියෙන කඳු නගින්න මේ උත්සාහ කරන්න. ලස්සන කඳු තියෙනවා. හුඟක් ඇන්නේ ආනිගලක් තියෙන කියන්නේ ලස්සන කඳු හුඟක් තියෙන ලකේ ගන්නේ මම මතක් කරේ. හරිම සුන්දරයි. ඉතින් ඒවට ඒ කාලය හොයලා ඒ දෙමව්පියන්ගෙන් මම ඉල්ලා සිටිනවා අපේ ගැහැණු දරුවන්ට ඉඩක් දෙන්න. මොකද මම දන්නවා මම ඉස්කෝලේ යන කාලේදී නම් සමහර විට ඉස්කෝලේ පාසලෙන් අපි ට්‍රිප් එකක් ගියාම මම දන්නවා මගේ යාළුවන්ට පර්මිෂන් දුන්නේ නැහැ. ඒ වගේම මම කියන්නේ ඒ කියන්නේ ඒක ලේසි නැති දෙයක් තමයි මම දන්නවා මගේ දෙමව්පියන්ට කිව්වා ඒක ලේසි නැහැ. නමුත් මට අර ඉගිලින්න මට පියාඹ කටු දුන්නා නේ. දෙමාපියන්ගෙන් ලැබුණු ඒ සහයෝගය මත තමයි මම දැන් ඔබතුමිය නේද ජය. ඔව් ඒක තමයි. ඉතින් ඒ වගේම ඉතින් ලංකාවේ යන්න එහෙම කැම්පේන් හරි. මොකද ඇත්තට තමන් ගස්කොලන් කැමති නම් මේ පරිසරය කැමති නම් පරිසරය ආරක්ෂා කරන්න අවශ්‍යයි. ඒ වගේම නරඹන්නයි ඒක බලන්නයි තන ගැන දැනගන්නයි සතුන් ගැන දැනගන්න අපේ ලංකාවේ හුඟක් දේවල් එතනින් අපේ ලංකාවෙම පටන් ගන්න හුඟක් දේවල් තියෙනවා. ඒ කියන්නේ නොමිලේ. දැන් හිතමුකෝ නොමිලේ කියන්නේ බස් ටිකට් එකක් ගත්තා තැනකට ගියා නැග්ගා වතුර බෝතලයක් කෑමක් ඉතින් ලොකු වියදමක් යන්නේ ඒ වගේ දෙයක් කරන්න. ඊට පස්සේ මම කියන්නේ තවත් දෙයක් තමයි මේ ඇත්තට ටෙක්නිකල් සයිඩ් එකක් තියෙනවා. මේ ලොකු කඳු නගිනවා නම් රොක් ක්ලයිම්බින් කියන ක්‍රීඩාව හුඟක් මේකට වැදගත්. ඔව් වැදගත් වෙනවා. මොකද රොක් ක්ලයිම්බින් එකේ අර බේසික් ක්ලයිම්බින් ටෙක්නික්ස් වගේ කියලා දෙනවා. ඒ කියන්නේ මූලික ක්‍රමශීලීත්වය මූලික ක්‍රමශීලීත්වය කියලා දෙනවා. මේ කියන්නේ කොහොමද මේ ක්ලයිම්බින් කරන්නේ? ඒ කියන්නේ සුරක්ෂිත සහිතව, ආරක්ෂිත සහිතව. ඉතින් මේ වගේ ක්‍රීඩාවක් ඇත්තට අපේ ලංකාවේ මේ එකතරක් මට කියන්න පුළුවන් මේ කොඩිගහකන්ද වන ප්‍රදේශයේ හොරණ ප්‍රදේශයේ කොඩිගහකන්ද ඒ වනාන්තරයේ ඇතුළත තියෙනවා එක ලොකු ගල් පර්වතයක්. ක්ලයිම් ලංකා කියලා මගේ යාළුවෙක් තමයි එතන මම යාව දැනගන්න ලැබුණේ මේ ඉවරස් කන්ද නැගලා පස්සේ. නමුත් එතනට ගියොත් ඒ රොක් ක්ලයිම්බින් කියන ක්‍රීඩාවට සම්බන්ධ වෙන්න පුළුවන්. මොකද ඒක කාර් හානස් එකත් එක්කයි කම එක කරන ක්‍රීඩාවක්. ඒක හුඟක් වැදගත්. ඇත්තට දවසක් ඉවරස් නගින්න කැමති නම් ඒකත් ගිහිලා try එකක් දෙන්න. මොකද ඒකත් අවශ්‍ය වෙනවා. ඒ අත්දැකීමත් ලබා ගන්න. හයිකින් එක පැත්තකින් හයිකින් ට්‍රෙකින් අවශ්‍යයි. අනිත් පැත්තෙන් රොක් ක්ලයිම්බින් ටෙක්නික්ස් දෙකම අවශ්‍යයි. හැමදේම ඇත්තටම ක්‍රමානුකූලව නිසියාකාරයෙන් හැදෑරීම තුළින් තමයි මේ ජයග්‍රහණය ලබන්නේ. එතකොට ඔබතුමිය දැන් කන්ද තරණය කරලා නැවත ආපහු ආවනේ.
මේ එන ගමන ගැනත් අපි පොඩි පිටින් දරුවන්ට මතක් කරලා කොයි වගේ දැන් මට මතකයි අපි සිරිපාදේ වගේ නැග්ගහම බොහොම අමාරුවෙන් හරි නැග ගන්න. හැබැයි එනකොට ඒ දැන් මානසිකත්වයත් එක්ක දැන් ඔබතුමියට කොයි වගේ දෙයක දැනෙන්නේ? හරිම අමාරුයි අතන එනකොට දැන් මට හොඳටම මතක් වුණේ උඩටම ගියාට පස්සේ මොකද යන්නත් කලින් මම හුඟා කාටික ඉන්ටර්නෙට් එකේ එහෙම කියවලා තිබුණා අනිත් කට්ටිය නැගපු මේ ඉවරස් කන්න නැගපු කට්ටිය මොනවද කියලා කියන්නේ ඒගොල්ලන්ගේ උපදේශ ලබා ගන්නත් අවශ්‍යයි. හුඟක් දෙයක් හැමෝදේම හුඟක් කට්ටිය කියපු දෙයක් තමයි නැග්ගට පස්සේ බහිනකොට තමයි කට්ටිය පොඩි සුළු මිස්ටේක්ස් වැරදීමක් වෙලා ඉස්සලා යනවා. ඒ කියන්නේ වැටෙනවා කන්දට. ඔව් මොකද අපි කම්බයක් තිබුණාට ඒකට ක්ලික් කරන්න ඕනේ. ක්ලික් එක ගලවලා ආයෙ ක්ලික් කරන්න ඕනේ මීටර් 100. ඉතින් හරියටම අවධානමක් ඇතුව තමයි ඒ කියන්නේ මානසික ශක්තිය හුඟක් අවශ්‍යයි මේ වැඩේ කරන්න. ඉතින් පල්ලෙහාට එනකොට මගේ ලොකුම බය තමයි ඒ අඩියක් ගන්න එච්චරයි හිතාගන්න පුළුවන්. මේ අඩිය අර අඩිය ඉස්සරහට දාගෙන එච්චරයි අර ක්ලික් කරනවා අන්ක්ලික් කරනවා වෙන මොකුත් ගැන හිතන්න අවස්ථාවක් තිබුණේ නැහැ. දැන් ඒක මගේ දැන් පල්ලෙහාට එන්න අපි 7 වෙනි කෑමට ගිහිල්ලා එතන පොඩි මේ වතුර වාගයක් දීලා වතුර කෝපයක් දීලා ඊට පස්සේ එතන පැයක් විතර පොඩි බ්‍රේක් එකක් දෙනවා. ඊට පස්සේ දෙවනි කෑමට වෙනකම්ම පල්ලෙහාට වහින්න ඕනේ. ඉතින් උදේ 5:20 වගේ තමයි 5 කාලේ හරි 5:20 තමයි පිටත් උනේ උදේ පාන්දර කන්ද මුදුනේ. ආයේ හවස 7 වෙනකොට තමයි 7 හරි 6 හරි 7 හරි 8 වෙනකොට තමයි දෙවනි කෑමට මම මට යන්න පුළුවන් වුණේ. නමුත් ඒ දිගටම යනකොට මට ඇත්තටම හරිම මහන්සි. මට මතකයි එක තැනකදී මේ මම පළවෙනි කැම්ප් එක පහුවෙනකොට මම කිව්වා මට තව යන්න බෑ. මම කකුල් රිදෙනවා මට ඇවිදින්න බෑ. ප්ලීස් මේ මගේ ගයිඩ්ගේ වෝකි ටෝක් එක හරහා මම කිව්වා ප්ලීස් මට තැනක් හොයලා දෙන්න මෙතන ඉන්න. විලාරයක් නවතින්න. රැට නවතින්න මට තව ඇවිදින්නම බෑ. ඒ වෙලාවේ ඇත්තට බේස් කැම්ප් එකෙන් අපේ ඒ කියන්නේ එක්ස්පිඩිෂන් ලීඩර් මුනි සමාගමේ නායකයා කිව්වා ඔයා දැන් ඉවරස් කන්ද නැග්ගනේ ඔයාලා ලේසියෙන් පල්ලෙහාට වහින්න පුළුවන්. ඉතින් එහෙමයි කිව්වේ දැන් මම දන්න ඒ වෙලාවෙදී මට තවත් දුක හිතුණා. මොකද එච්චර මහන්සි. නමුත් එයා කිව්ව දේ ඇත්ත මොකද අපේ ශරීරයේ ඇත්තට අර දුර්වල වේගන යනකොට පල්ලෙහාට වහින්න තමයි හොඳ. මොකද මොනවා හරි වුණොත් හෙලිකොප්ටර් එකකට එන්න පුළුවන් කැම්ප් එකට දැක්වලා විතරයි. ඔව් එතන ඉහාට එන්නත් බෑ. මොනවා හරි වුණොත් බොඩි එක උස්සගෙන එන්නත් බෑ. ඒක එහෙම කියලා තමයි එන්න වෙන්නේ. ඒ තරම් අවධානමක් කරන් තමයි අපි මේ ගමනේ ආවේ. මම අවසාන වශයෙන් ඊළඟට ඔබතුමීගෙන් දැනගන්න කැමති යම් කෙනෙක් දැන් මින් ඉදිරියේ දැන් ඔබතුමීට නැවත යන්නේ ආශාවක් වෙලා තියෙනවද කියලා? එවරස් කන්ද නම් මට බෑ ආයි කරන්න. දැන් ආයි ඉතින් නගින්න කන්දකුත් නෑ නේද? නෑ ලෝකෙ කොච්චර කන්ද ලස්සන කන්ද තියෙනවා නික මේක උස වුණාට අනිත් සමහර පුංචි කඳු මේකට වඩා අමාරු දැන් තවත් පුංචි නෙමෙයි ඒ චුට්ටක් කොට කඳු තියෙනවා මේ එවරස් කන්දට වඩා අපහසුයි. නමුත් ලෝකෙ හැමතැනම තියෙන ලස්සන හුඟක් කඳු ඇති මම හරි ආසයි. ඉතින් ඒක මම දිගටම කරනවා කොහොම හරි ඒක හොබි එකක් නිසා. හරි ඒ වගේම මම එතුමියගෙන් දැනගන්න කැමති ඊළඟට ඔබතුමියගේ අනාගත බලාපොරොත්තු මොනවද? මගේ අනාගත බලාපොරොත්තු නම් ඇත්තට දැන් මම කරන රැකියාවත් දිගටම කරන්නත් අවශ්‍යයි. ඉතින් මම ඒකට කැප වෙලා සිටින්නේ. ඒත් එක්කම ඇත්තට මම කැමති ඒ කියන්නේ පාසල් වලට මම යෝහන් දෙන්නම අපිට ආරාධනාවක් ආවොත් මේ එවරස් කන්ද නගින තුරින් අපි ඉගෙන ගත්ත පාඩම් අපි කියලා දීලා තියෙන හුඟක් පාසල් වලට. නමුත් තව තවත් ඉදිරියට මේ ඉස්කෝලවල වලින් කැමති නම් අපිට මේ අපිට දැනුම් දෙන්න අපි එන්න අනිවාර්යෙන් කොහොම හරි වෙලාවක් හොයලා කොච්චර අමාරු නම් ඒ මොකද මම ආසයි ඇත්තට ළමයිට දැනගන්න අපි හැමෝටම සිහින තියෙනවා. අනික අපේ සිහින හැමෝටම සිහින වෙනස්. ඒ වගේම අපේ ජීවිතේ සෑහෙන බාධාවක් තියෙනවා. ලේසි පහසු ගමනක් නෙමෙයි. ඇත්තට දැන් ශිෂ්‍යත්වයක් කියන්නේ විභාගයක් වගේ විභාගයක් කියන්නේ එවරස් කන්දට වඩා අමාරු කන්දක්. නේ? ඒක මට හිතා ගන්න පුළුවන්. නමුත් අපි මේවට මුහුණ පාන්නත් සිද්ධ වෙනවා. මේක තමයි ජීවිතය කියන්නේ ඒ දෙකේ තමයි. උඩට පල්ලෙහාට යනවා. ලේසි තියෙනවා, අමාරු දේවල් තියෙනවා. නමුත් අපි නොපසුබටව ඒ කියන්නේ ඒ දේ කරගන්නත් ඉගෙන ගන්නත් ඕනේ. ඒක ලේසි නැහැ. නමුත් ඒක කරලා තමයි අපිට කියන්නේ ඒක දිගටම අපි ඉගෙන ගන්න ඕනේ කොහොමද මේ දේ මුහුණ පාන්නේ. මානසික ශක්තියක් අවශ්‍යයි. ඒ වගේම කායික ශක්තියක් අවශ්‍යයි. ඉතින් කොහොමද මේ පණිවිඩය කියන්නේ දැන් මම කාන්තාවක් හැටියට මට මුහුණ පාන දේවල් කියන්නේ අභියෝග තිබුණා.
ඒ කියන්නේ අපේ සමාජයේ සමහර විට කියයි කාන්තාවන් එච්චර ශක්තිමත් නැහැ කියලා නේ. කාන්තාවෝ මේ දේවල් විතරයි කරන්න පුළුවන්. අර දේවල් කරන්න බෑ. සයන්ස් ටෙක්නොලොජි ඔය වගේ දේවල් කරන්න එච්චර හොඳ නැහැ කියලා. කඳු නගින්න හොඳ නැහැ කියලා කියනවා. ගෑනු ළමයින්ට හොඳ ගස් නගින්න හොඳ නැහැ කියලා කියනවා. ඒවා කියනවා. ක්‍රීඩා පැත්තෙත් බලුවොත් සමහර ක්‍රීඩා විතරයි කාන්තාවන්ට කරන්න පුළුවන්. හැම ක්‍රීඩාවක්ම කාන්තාවන් කරන්න බෑ. නමුත් මම නම් කියන්නේ ඇත්තට අපි හැමෝටම මේ සිහින තියෙනවා. අපිට කැමැත්තක් තියෙනවා නම් එක ක්‍රීඩාවකට හෝ එක විෂයකට හෝ ඕනෑම දෙයකට ඒක කරා යන්න අවශ්‍යයි. මොකද ජීවිතයේ තියෙන අභියෝග ඒක අනිවාර්යමයි. නමුත් ඒ තමන්ගේ සිහිනය අතාරින්න එපා. කොහොම හරි ඒක දක්වා අපි යන්නත් අවශ්‍යයි. දැන් ඒත් අර මේ මොකද රෙකෝඩරයක් හදන්නත් නෙමෙයි. තමන්ට කැමැත්තක් තියෙනවා නම් හදවතින්ම කැමැත්තක් තියෙනවා නම් හිතමුකෝ සයන්ටිස්ට් කෙනෙක් වෙන්න, විද්‍යාත්මක පැත්තෙන් මොකක් නැත්නම් ඇස්ට්‍රොනොට් කෙනෙක් වෙන්න, නැත්නම් පයිලට් කෙනෙක් වෙන්න. ඒක කරා යන්න ඕනේ. ඉතින් මොන වගේ සබ්ජෙක්ට්ස් කරන්න ඕනේ ඉස්කෝලේ. ඒක අවශ්‍යයි. මොකද මම නම් හිතන්නේ ඇත්තටම සතුටක් ලැබෙන්නේ තමන්ගේ කැමති දෙයක් කරනවා නම් විතරයි. නැත්නම් අර මොනවද මෙහා කියයි අර මේ කියන්නේ අනිත් කට්ටිය මොනවා කියයිද අපෝ මං අස්සකින් පටන් ගත්තොත් නමුත් දැන් මගේ වාසනාවට මට එහෙම තිබුණේ නැහැ. මගේ දෙමව්පියන් හා කියපු නිසා මම කිසි වෙන කවුරු මොනවා කිව්වත් කමක් නැහැ. ඒක තමයි මම ඇත්තට ඒ පණිවිඩය මම ඇත්තට ගෙන යන්න කැමතියි. මොකද අපි හැමෝටම වෙනස් වෙනස් සිහින තියෙනවා. ඒ සිහින කරා යන්න අපි හැමෝම උත්සාහ කරන්නත් අවශ්‍යයි. අපිට එක ජීවිතයක් තියෙන්නේ. ඒ ජීවිතය අපි විඳින්නත් අවශ්‍යයි. අනිවාර්යයෙන් මම හිතන්නේ අපේ ආදරණීය දරුවන්ට ආදරණීය දෙමාපියන්ට එතුමියගේ හඬින්ම ඔන්න ඉතාම වැදගත් පණිවිඩයක්. මොකද අපේ විෂය නිර්දේශය තුලක් තියෙනවා එතුමියගේ චරිතය තුලින් අපේ ආදරණීය දරුවන්ට ආශ්‍රේණීය විෂය නිර්දේශය තුල ඒ වගේම අටශ්‍රේණීය ඔබතුමිය පිළිබඳව හඳුන්වලා දෙනවා. ඉතින් මේ හැමදේම තුලින් පණිවිඩය ලබා දෙන්නේ දරුවන්ට එතුමියගේ චරිතය තුලින් ගත හැකි නොපසුබට උත්සාහය කුඩා කාලයේ ළමා දකින්න සිහිනය සැබෑවක් කර ගැනීම සඳහා අපකපවීම සහ ඒ ධෛර්යවන්ත බව එතුමියගේ චරිතය තුලින් අපිට ලබා ගන්න පුළුවන්. ආදරණීය දරුවෝ ඒ දේ තමයි අපිට ಭಾರತ ලංකාගේ YouTube channel එක මගින් ಭಾರತස පුතාලට උන අද දවසේ සංවේදනය කරේ. විශේෂයෙන් එතුමිය ගැන සඳහන් කළ යුතුයි. එතුමියගේ කාර්ය බහුලත්වයේ තුල මම ලබා දුන්නු දුරකථන ඇමතුමක් මගින්ම එතුමිය බොහොම කැමැත්ත බලා කරා අපේ ආදරණීය දරුවෝ වෙනුවෙන් එතුමියගේ වටිනා කාලයෙන් බිඳක් කැප කිරීම ගැන විශේෂයෙන් ස්තුතිවන්ත වෙන ඇත්තටම ඒ සඳහා එතුමියට ඒ ගෞරවය ප්‍රකාශ කළ යුතුමයි. එතුමියගේ වටිනා කාලය අපි වෙනුවෙන් අපේ දරුවෝ වෙනුවෙන් අපේ රටේ අනාගතයේ බාර ගන්න දරුවෝ වෙනුවෙන් කැප කිරීම සම්බන්ධයි. ඉතින් විශේෂයෙන් මේ සාකච්ඡාවට එතුමිය සම්බන්ධ කර ගැනීම සඳහා මට සහයෝගය දැක්වුවා එතුමියගේ පෞද්ගලික ලේකම්තුමිය මෙනිෂා යාපා මහත්මිය. ඒ වගේම මේ අවස්ථාවේ අපේ වීඩියෝ ටීම් එක ಭಾರತ ලංකාවේ YouTube channel එකේ වීඩියෝ ටීම් එක වෙන විශේෂයෙන් අමිල සම්පත් ඒ වගේම නිශාන් කරුණානායක මේ පිරිසත් මේ සඳහා සහයෝගය දැක්වුවා. ඉතින් ඔබතුමිය ඇත්තටම ලබා දුන්නු පණිවිඩය අපේ දරුවෝ දවසක සැබෑවක් කරයි යථාර්ථයක් කරයි. සමහරට ඔබතුමියගේ ජීවිතයේ සැඳෑ සමයේ ඔබතුමිය ගත කරන කාලෙක මේ ඔබතුමියගේ මේ හඬින් උද්‍යෝගිමත් වුණු උපස්තම්භන වුණු දරුවෝ දවසක එවරස්ට් කඳු තරණය කරනවා. මම හිතන්නේ එදාට ඔබතුමියට සැඳෑ සමය රස විඳින්න. ඒ කියන්නේ දරුවෝ මේ පණිවිඩය ගයිඩ් කරගෙන මේ පණිවිඩය තුලින් ඔවුන් ශක්තිමත් වෙලා මේ ගමන් කරපු මඟ ගැන අපි හැමෝටම සතුට වෙන්න පුළුවන් මේ දවසක. එහෙම වුණොත් තමයි අපිට ආදරණීය දරුවනේ ඔබ පිළිබඳ සතුටකටපත් වෙන්න පුළුවන්. ඉතින් එතෙන්ට අපි යමු. ඒ සඳහා ජීවිතයේ විවිධ බාධා, කම්කටොළු ඒ සියල්ල අපිට ඉදිරිපත් වෙයි. හැබැයි ජීවිතේ අපේ අරමුණ කරා යන්න හැමතිස්සෙම ආදරණීය දරුවෝ හිතර ගන්න. එතුමගේ චරිතයෙන් අපි ඉගෙන ගන්න අන්න ඒ කාරණා. එහෙනම් අද දවසෙත් ඕන ಭಾರತ ලංකාවේ YouTube channel එකෙන් පුතාලට එතුමගේ චරිතය පිළිබඳව ගෙනාවා අපි. ඒ වගේම ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙනවා ඔබතුමගේ මිතුරා ජෙහන් පීරිස් මහත්මයාව සම්බන්ධ කරගෙන මේ වගේ කතිකාවතක් ඇති කරන්න අපි දරුවෝ වෙනුවෙන් එතුමිය සඳහා මට මඟ පෙන්වයි. හොඳයි. එහෙනම් නැවතත් දවසක ಭಾರತ ලංකාවේ YouTube channel එක මගින් අපි ආදරණීය දරුවන්ට තවත් වටිනා මේ වගේ වීඩියෝ වැඩසටහනක් රැගෙන එන්න. ඒ සඳහා ඉඩ හසර සලසමින් අද දවසේ ආදරණීය දරුවන්ගේ ආදරණීය දෙමාපියන්ගේ සමුගෙන යනවා. මම ඔබේ ಭಾರತ ලංකාවේ සර්. එහෙනම් හැම දිනකටම සුබ දවසක්.